right මේ ක්ලාස් එක අපි අද පටන් ගත්තාම අපේ plan එක තමයි මේක next month එකේ mid of next month 15th විතර වෙද්දි ක්ලාස් එක ඉවර වෙනවා. එතකොට මේ ක්ලාස් එක යන ක්‍රමවේදය ගත්තාම මේක අපි මුලින්ම සිංහල භාෂාව වැඩිපුර භාවිතා කරනවා මේ ක්ලාස් එකේ තුල. ඊට පස්සේ ටිකෙන් ටික තමයි ඒ කියන්නේ ඉංග්‍රීසි යූස් කරනවා. නමුත් ඉංග්‍රීසි වල usage එක ටික ටික gradually වැඩි කරනවා. මොකද මේකට join වෙලා ඉන්න අයගේ එක එක levels වල ඉන්න අය ඉන්නවා. ඉතින් මම තාම හරියටම දන්නේ නැහැ. මොකද දැන් මේ ක්ලාස් එකට සම්බන්ධ වුණාට පස්සේ ඔයාලත් එක්ක මම 1 to 1 සම්බන්ධ වෙලා ඔයාලව evaluate කරනවා. ඒ evaluate කරාට පස්සේ තමයි මම හරියටම දැනගන්නේ මේ ක්ලාස් එකේ ඉන්න අයගේ level එක. ඉතින් ඒක නිසා මුලින්ම ටිකක් සිංහල භාෂාව වැඩිපුර පාවිච්චි කරනවා. ඒක ක්ලාස් එකේ ඇඩ්වර්ටයිස් කරද්දිත් කියලා තිබුණා. සිංහල භාෂාවත් මේකේ පාවිච්චි කරමින් තමයි මේ ක්ලාස් එක කරන්න කියලා. නමුත් ඒකේ කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔයාලගේ IELTS exam එක හරියට කරගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම හරියට උගන්වනවා. ඒක නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. right. එතකොට IELTS exam එක සම්බන්ධයෙන් මම ළඟදී කරා 28 February 28 වෙනිදා කරා presentation එකක් පොඩි seminar එකක් කරා. ඒකේ කරේ introduction එකක්. IELTS කියන්නේ මොකක්ද කියලා introduction එකක්. ඒකේ slide එක තමයි ඒකේ presentation එක තමයි මම දැන් මෙතන දාලා තියෙන්නේ. මේ document එක ඔයාලට group එකේ මම දාලා තියෙනවා. මම group එකේ මම එදායේ presentation එකේ video එකක් අද දැම්මා. ඒ video එකට ගියොත් ඒ video එකේ test එකක් ඒ video එකේ comment එකක් විදිහට මේ presentation එක දාලා තිනවා. ඔයාලා click කරොත් මේකේ PDF එක බලා ගන්න පුළුවන්. නමුත් මම පොඩ්ඩක් කියන්න සමහරට ඒකට සහභාගී වෙච්ච නැති කෙනෙක් මෙතන ඉන්න පුළුවන්. ඊට පස්සේ මේක බලන්න වෙලාවක් තිබුණ නැති කෙනෙක් ඉන්න පුළුවන්. මම පොඩ්ඩක් කියනවා නම් මොකද සමහර අය IELTS ගැන ක්ලාස් වලට ආවට හරියට දන්නේ නැහැ. එතකොට මේ මගේ මුල් presentation එකේ තියෙන්නේ IELTS කියන්නේ මොකක්ද? ඒක සම්බන්ධයෙන් හොඳ introduction එකක් තියෙන. ඉතින් ඒක බලපු නැති කට්ටිය පුළුවන් නම් බලන්න. ඒක හරිම වැදගත් වෙනවා. මොකද ක්ලාස් එකේදී ආයෙ මේ දේවල් කියන්නේ එතන IELTS නෙමෙයි උගන්වලා තියෙන්නේ. IELTS වල තියෙන features. ඒක මොන වගේ දෙයක්ද? මොනවාද තියෙන්නේ කියන කතාව. ඉතින් මම පොඩි brief introduction එකක් කරනවා IELTS ගැන. මේ IELTS කියලා කියන්නේ International English Language Testing System කියන එකේ abbreviation එක තමයි කෙටියෙදුම තමයි IELTS කියන්නේ. ඒතර IELTS කියන එක සමහර අය IELTS කියලාම කියනවා. ඒ කෙටියෙදුම මේ විදිහටම සමහර අය IE කියන pronunciation එකේ IE කියපුවාම ඒකේ ශබ්දයක විදිහට ගත්තාම I වල ශබ්දේ I කියන ශබ්දේ. එතකොට IELTS කියලා කියන මමත් පාවිච්චි කරන විදිහට ඊළඟට සමහර අය මේක තනි වචනයක් විදිහට පාවිච්චි කරනවා. තනි වචනයක් විදිහට මේක pronounce කරොත් IELTS වගේ ශබ්දයක් තමයි එන්නේ. ඒ විදිහට පාවිච්චි කරද්දී මේ IELTS නැත්නම් IELTS නැත්නම් IELTS කියලා කියන්නේ මේ exam එක. මේක owned by මේක ඇත්තටම jointly owned by British Council and IDP මේ ආයතන දෙකෙන් තමයි මේක කරන්නේ ලෝකේ පුරා. ලංකාවෙත් මේ ආයතන දෙකම තියෙනවා. ඒ දෙකෙන් එකක ඔයාලට exam එක කරන්න පුළුවන්. මම කරන්නේ exam එකට ඔයාව prepare කරන එක. right. එතකොට මේ IELTS exam එකේ ඊළඟට ගත්තාම මේකේ තියෙනවා මම ඔක්කොම කියන්නේ පොඩි දේවල් ටිකක් දැන්ට කියනවා. IELTS exam එකේ components හතරක් තියෙනවා. reading අපි යන පිළිවෙලටම කිව්වොත් listening, reading, writing, speaking. speaking එක වෙනම තියෙන්නේ. අනිත් තුනම එකට තියෙන්නේ. අනිත් තුන පැය දෙකමාරක exam එකක් තියෙන්නේ. එතකොට speaking එක වෙනම තියෙන්නේ. speaking එක 15 minutes. එතකොට මෙහෙමයි තියෙන්නේ. listening එක තියෙනවා 30 minutes 30 to 40 minutes. ඒ කියන්නේ paper based side 40 minutes තියෙනවා. computer based side තියෙනවා 32 minutes. ඊට පස්සේ listening, reading 1 hour, writing 1 hour. ඒ exam එක දිගටම තිබ්බා ඉවරයි. ඊට පස්සේ හෝ ඊට පෙර speaking එක තියෙනවා. speaking එක විනාඩි 15ක
ඉන්ටර්විව් එකක් තියෙන්නේ. ඉතින් ඕක තමයි එක්සෑම් එක යන්නේ. එක්සෑම් එක මේ දවස්වල එක්සෑම් ෆී එක 37800 31500 තිබුණේ 37800 වලට වැඩි කරලා තියෙනවා. right දැන් මේ ડોකියුමන්ට් එක ඔයාලට මට එවන්න ආයෙත් එවන්න පුළුවන්. මම එවලත් තියෙනවා. මේක බලා ගන්න. මේක බලාගෙන මේකේ මොකක් හරි ඩවුට් එකක් තිබ්බොත් මගෙන් අහන්න. මොකද මෙතන තමයි IELTS ගැන ඉන්ට්‍රොඩක්ෂන් එක කරලා තියෙන්නේ. ඒතර මම දැන් ඔයාලට උගන්වන්නේ ඊට පස්සේ listening, reading, writing, speaking තමයි උගන්වන්නේ. IELTS එක කියන්නේ මොකක්ද කියලා ආයෙ මම කියන්නේ ලෑස්ති වෙන්නේ නැහැ. ඒක නිසා මේක බලා ගන්න. මේක බලලා මොනවා හරි ඩවුට් එකක් තිබ්බොත් මගෙන් අහන්න. ඒතකොට IELTS ප්‍රධාන වශයෙන් දැන් ඔයාලා මෙතන ගත්තාම ඇකඩමික් කරන අයත් ඉන්නවා, ජෙනරල් කරන අයත් ඉන්නවා. ඒතකොට ඇකඩමික් කරන අය further studies, higher studies වලට වෙන රටවලට යන්න තමයි ඇකඩමික් කරන්නේ. ජෙනරල් කරන අය ජෙනරල් කරන්නේ visa purpose. නැත්නම් PR ගන්න, එහෙම නැත්නම් ජොබ් එකකට යන්න පිටරට ඒ වගේ අනිත් purposes වලට තමයි ජෙනරල් කරන්නේ. එතකොට දෙගොල්ලම මගේ ක්ලාස් එකේ ඉන්නවා. දෙගොල්ලන්ටම මම එක විදියට උගන්වනවා. මෙතන දෙගොල්ලන්ගේ මොකක්ද තියෙන වෙනසත් පොඩ්ඩක් මම මතක් කරන්නම්. වෙනස තමයි IELTS exam එකේ speaking එකයි listening එකයි වෙනසක් නැහැ. speaking එකයි listening එකයි දෙගොල්ලන්ටම එකයි. කිසිම වෙනසක් නැහැ. ඊට පස්සේ writing එකට ආපුවම writing එකේ task දෙකක් තියෙනවා. දෙකේ මෙහෙමයි. දෙකේ ප්‍රධානම task එක තමයි essay එක. essay එකෙත් වෙනසක් නැහැ. හැබැයි පළවෙනි task එක පොඩි task එක task number 1 ඒක විතරක් වෙනස්. general අයට තියෙන letter එකක් ලියන්න, academic අයට තියෙන්නේ graph එකක් වගේ pictorial diagram එකක් explain කරන්න. එතකොට writing එකේ වෙනස ඒකයි. ඊට පස්සේ reading වලට ආවට පස්සේ reading වලදී ලොකු වෙනසක් තියෙනවා. ඒ කියන්නේ academic reading එකේ තියෙන academic passages, ඒ කියන්නේ scientific passages, research articles, ඒ වගේ thesis, ඒ වගේ දේවල් තමයි තියෙන්නේ academic reading එකේ. general reading එකේ තියෙන general passages. සාමාන්‍ය ඕන කෙනෙකුට කියලා ලේසියෙන් understand කරන්න පුළුවන් passages තමයි තියෙන general reading එකේ. හැබැයි reading exam එක එකම විදිය, එකම දේ general එක පොඩ්ඩක් ඒ තරම් tough නෑ academic එක තරම්. හැබැයි ඒක එයාලා balance කරනවා ලකුණු දෙද්දී general අයට ලොකු ලකුණු ගාණක් වුණ band එක 6 ද වගේ එකක් ගන්න ඕනම band එකට achieve කරන්න ගන්න ඕන ලකුණු ප්‍රමාණය වැඩි general අයට. academic අයට දැන් example එකක් ගත්තොත් band 6 ගන්න general අය ලකුණු ගන්න ඕන 30. හැබැයි academic අය ගන්න ඕන 23යි. එතකොට එතන තියෙන මේ අමාරු බව හෝ ලේසි බව කියන එක එතන ගලපලා තියෙනවා. එතන adjustment එකක් කරලා තියෙනවා. right. එතකොට speaking එකයි listening එකයි දෙකගොල්ලන්ටම එකයි. right. ඒ ටික මම දැනට කියන්නම් මේ introduction එකක් විදියට. මේකේ තියෙන අනිත් කාරණා ඔක්කොමලා බලාගෙන මොනවද තිබුණ අහන්න. එහෙමනම් අපි යමු ඊළඟ කාරණාවලට. කෙලින්ම මේ වගේ ක්ලාස් එක ගැන පොඩ්ඩක් කියන්න ඕන. right. academic IELTS exam එක කරන විදි දෙකක් තියෙනවා. එකක් තමයි computer base එක, අනිත් එක තමයි paper base එක. paper base කියන්නේ බොහොම සාම්ප්‍රදායිකව එදා ඉඳලා කට්ටිය කරගෙන ආපු ක්‍රමය තමයි. ඒ කියන්නේ speaking එක හැරුණාම අනිත් තුනම paper එකක තමයි answers ලියන්නේ. papers listening එක එයාලා audio එක දානවා. ඊට පස්සේ ඒක කියන එක අහගෙන paper එකේ උත්තර ලියනවා. reading එක ඔයාලට passage printed passage එකක් දෙනවා. ඒකෙන් ප්‍රශ්න ටිකට answers ලියන්නේ අතින්. right. ඊට පස්සේ listening එක reading එක writing එක දෙනවා. ඊට පස්සේ ඔයා අතින් තමයි answers ලියන්නේ. එතකොට ඒක තමයි paper base. ඒක තමයි පරණ style එක ඉස්සරින්ලා කරගෙන ආපු එක. දැන් සෑහෙන කාලෙකින්ද computer base exam එක තියෙනවා. එතකොට computer base exam එකේ ගොඩාක් වාසි තියෙනවා. ඒ කියන්නේ computer base exam එක computer එක පාවිච්චි කරලා පුරුදු අයට computer base exam එක තමයි මම recommend කරන්නේ. ඒකේ ගොඩක් වාසි තියෙනවා. ගොඩක් හොඳ දේවල් තියෙනවා. ඒ වාසි මොනවාද කියලා මම
අර මගේ ප්‍රසන්ටේෂන් එකේ පැහැදිලි කරලා තිනවා. ඒ වගේ මම පෝස්ට් එකක් ෂෙයා කරා මේ group එකේ ඒ වාසි මොනවාද කියලා. ඉතින් මම හැමෝටම රෙකමන්ඩ් කරන්නේ කම්පියුටර් බේස් යන්න කියලා. ඒක අමාරු දෙයක් නෙමෙයි, බය වෙන්න දෙයක් නැහැ. කම්පියුටර් බේස් මගේ දුව අවුරුදු 14 දී කම්පියුටර් බේස් එක්සෑම් එක කරලා පාස් වුණා. ඉතින් කම්පියුටර් බේස් කියන්නේ අමාරු දෙයක් නෙමෙයි. ටයිප් කරනවා කියලා මහා ලොකු ස්පීඩ් එකකට ටයිප් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ඔයා මාත් එක්ක ඉගෙන ගන්න කම්පියුටර් බේස් වලට වැඩිපුර බර කරලා තමයි මම උගන්වන්නේ. එතකොට ඔයාලට ටික කාලයක් යද්දි තේරෙයි මේක කොච්චර පහසුද කියලා. පේපර් බේස් එකට වැඩිය කම්පියුටර් බේස් එක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. right. ඊළඟට අපේ අද ගොඩක් සම්බන්ධ වෙලා තියෙන්නේ මෙතන ගොඩක් මේ හොස්පිටල්ස් වලින් ආපු කට්ටිය නර්සස්ලා වගේ අනිත් නර්සස්ලා ඒ වගේම අද හෙල්ත් වර්කර්ස්ලා. ඉතින් ඊට අමතරව කීප දෙනෙක් ඉන්නවා. right. ඒ කවුරු වුණත් මම හැමෝටම මේ එක්සෑම් එකට අවශ්‍ය කරන හැම දෙයක්ම අවශ්‍ය විදිහට උගන්වනවා. අවශ්‍ය කරන මැටීරියල්ස් ඔක්කොම දෙනවා. ඔයාලා මොනවත් පිටින් ගන්න අවශ්‍ය නැහැ. ඒ වගේම මම කියන දේවල් කරපුවාම ඇති මේ එක්සෑම් එකට. ඒක නිසා පොත් අරගෙන එක මැටීරියල්ස් අරගෙන අරව බල මේවා බල එහෙම මානසික වෙන්න අවශ්‍ය නැහැ. හැබැයි මම කියන දේවල් කරන්න. මම කියන දේවල් කරොත් අනිවාර්යයෙන්ම ඔයාට එක්සෑම් එක පාස් වෙන්න පුළුවන්. ඒකට තමයි ගයිඩ් කරන්නේ. right. ඊට පස්සේ right. right. ඔයාලකට මම සම්බන්ධ කරගන්නවා ඉන්ඩිවිජුවලිම. දැන් ක්ලාස් එකේ උගන්වන්නට අමතරව ක්ලාස් එකෙන් පස්සේ ඔයාලට කතා කරලා ඔයාලගේ ෆ්‍රී වෙලාවල් බලලා ඔයාලම ඉන්ඩිවිජුවලි සම්බන්ධ කරගෙන ඔයාලගේ ස්පීකින්, රයිටින් ඔය දෙක ස්පෙෂලිම බලනවා. ස්පීකින් කොහොමද මොන ලෙවල් එකකද ඉන්නේ, මොනවාද අඩුපාඩු, කොහොමද ඒක හදාගන්නේ, ඒ අවශ්‍ය කරන උපදෙස් දෙනවා. එතකොට ඊට අමතරව රයිටින් එක නම් ටිකක් පස්සේ එන්නේ. ස්පීකින් එක නම් මුල ඉඳලම එහෙම බලනවා. ඉතින් 1 to 1 මේ group class එකක් වුණාට මාත් එක්ක 1 to 1 සම්බන්ධ වෙන්න පුළුවන් ඒ අවශ්‍ය කරන තැන්වලදී. right. right. ඊට පස්සේ දැන් එක්සෑම් මම කියවනේ මේක අප්‍රේල් මැද වෙද්දී ඉවර වෙනවා කියලා ක්ලාස් එක. හැබැයි අප්‍රේල් මැද වෙද්දී ක්ලාස් කරුණා කියලා එතනින් පස්සේ ඔයාලගේ වගකීම සම්පූර්ණයෙන්ම මම අතෑරලා දානවා කියන අදහස නෙමෙයි. ඊට පස්සේ එක්සෑම් එක ඉවරනාට පස්සේ මොක් ටෙස්ට් එකක් තියෙනවා. ඒකත් මේ ක්ලාස් ෆී එකටම ඉන්ක්ලූඩඩ් අමතර charge කරන්නේ. මොක් ටෙස්ට් එකක් තියලා ඔයාලගේ එක්සෑම් එකට ඉස්සරලා ඔයාලගේ ඇත්ත ලෙවල් එක මොකද්ද? ඔයාගේ එක බෑන්ඩ්ස් වල ඉන්න ලෙවල් එක මොකද්ද? ඔයාලා ඊට පස්සේ ඔයාලගේ ටාගට් එකට තව මොන හරි කරන්න ඕන නම් ඒ කරන්න ඕනේ මොනවාද කියලා ගයිඩ් කරනවා. එක්සෑම් එක ලියනකම්ම ඒ ගයිඩන්ස් ඒ විදිහට යනවා. right. ඊළඟට එක්සෑම් බුක් කරන්න යන්න එපා. ක්ලාස් පටන් ගත්තා, ක්ලාස් යනවා රෙමේ කියලා. මොකද කම්පියුටර් බේස් එක්සෑම් එක ඉක්මනට බුක් කරන්න පුළුවන් එක්සෑම් එකක්. කම්පියුටර් බේස් එක්සෑම් එක බුක් කරන්න පුළුවන් සතියකින්. ලබන සතියට අද බුක් කරන්න පුළුවන්. ඒක නිසා හදිස්සි වෙන්න එපා. එක්සෑම් බුක් කරන්න ඉස්සෙල්ලා ඔයාලා ඉගෙනගෙන ඊට පස්සේ මොක් ටෙස්ට් එකක් කරලා ඉවලුවේට් කරලා යන්න. මොකද නැත්තම් එක්සෑම් fee එක 37800 නිකම්ම වේස්ට් වෙන්න පුළුවන්. ඒක නිසා එක්සෑම් බුක් කරන්න හදිස්සි වෙන්න එපා. right. එහෙම බුක් කරන්න ඕන නම් ඔයාලට කාට හරි රික්වයර්මන්ට් එකක් තියෙනවා නම් ඉක්මනින් එක්සෑම් එක කරගන්න මාත් එක්ක කතා කරන්න. එතකොට මම මොනවද කරන්න ඕනේ කියලා කියන්නම්. ඊට පස්සේ ඔයාලා මේ ක්ලාසස් යන අතරේ ක්වෙස්චන් කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. සිංහලෙන් වුණත් ඉංග්‍රීසි වලින් වුණත් ඒක ප්‍රශ්නයක් නැහැ. ලැන්ග්වේජ් එක ගැන හිතන්න එපා. මොන හරි ඩවුට් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අහන්න. right. ඊළඟට මම කිව්වා වගේ මම ඔයාලව සම්බන්ධ කරගෙන ඔයාලව ඉවැලුවේට් කරනවා. 1 by 1 හැමෝම ඉවැලුවේට් කරනවා. ඉවැලුවේට් කරලා බලනවා ඔයාලා ඉන්න ලෙවල් එක. ඊට පස්සේ ඔයාලටත් මම කියනවා ඔයාලා මෙන්න මේ වගේ ලෙවල් එකක ඉන්නේ, මේ වගේ අඩුපාඩු තියෙනවා. ඒක මම තනි වෙන එක්කෙනාට කියන්නේ. ඊට පස්සේ අපි plan කරනවා ඔයාගේ ස්ටඩීස් කොහොමද plan කරගෙන කරන්න කියන එක. පන්තිය උගන්වන්නට අමතරව එහෙම ඉන්ඩිවිජුවලි බලනවා. ඊළඟට this class will ensure, okay, I will
I will now share different screen. Just wait for some time. Right. මේ ක්ලාස් එකේ බේසික් එක කියන්නේ මේන්ම අරමුණ එක ඔයා දන්නවා මේක ඇත්තම IELTS exam එකට preparation class එකක්. මේක කරන්නේ IELTS exam එකට ඔයාව prepare කරන එක. ඒක තමයි main idea එක. එතකොට ඒකට අවශ්‍ය කරන සියලු දේවල් මගේ අතින් වෙනවා. ඒ preparation එක අවශ්‍ය විදියට ඒ විදියට plan කරලා තමයි ඔක්කොම class material classes ඔක්කොම plan කරලා තියෙන්නේ. ඒක ඒ ආකාරයෙන්ම වෙනවා. හැබැයි ඊට අමතරව සමහර ක්ලාස් වල නොවන දෙයක් මෙතනදී ඒ කියන්නේ මම ඔයාව ගයිඩ් කරනවා ඔයාගේ ස්පීකින් හදාගන්න. ඊට පස්සේ ඒ කියන්නේ ස්පීකින් හදනවා කියන එක ඇත්තටම IELTS ක්ලාස් එක සිද්ධ වෙන්නේ ඔයාගේ තියෙන knowledge එක පාවිච්චි කරලා exam එකට prepare කරන එක. නමුත් මෙතනදී ඊට අමතරව මම ඔයාලගේ ස්පීකින් හදාගන්න ගයිඩ් කරනවා. ඊට පස්සේ ඔයාලගේ කතා කරන්න තියෙන බය ඒක නැති කරගන්න අවශ්‍ය කරන ගයිඩන්ස් දෙනවා. I can shyness වගේ දේවල්. ඊට පස්සේ ඔයාගේ listening improve කරගන්න, writing improve කරගන්න, reading improve කරගන්න, ඔයාගේ vocabulary improve කරගන්න. ඊට පස්සේ grammar නම් ලොකුවට මම grammar කරන්නේ නෑ ඇත්තටම. නමුත් grammar improve කරගන්න අවශ්‍ය කරන guidance දෙනවා. ඊට පස්සේ especially මේ exam එකේ හරිම important spellings. ඒතර spellings සමහර අය වචන දැන් අපි උනත් computer නිතරම computer භාවිතා කරද්දී spell check තියෙනවා නේ. ඉතින් checks තියෙද්දි අපි spelling ගැන එච්චරම වද වෙන්නේ නැහැ. ඒතකොට නමුත් මේ exam එකේ specially reading and listening වලදී ගොඩාක් spelling වැරදුනොත් ලකුණු හම්බෙන්නේ නැහැ. ඉතින් spelling හරිම important. spelling improve කරගන්නේ කොහොමද කියලා මම අද කියලා දෙන්නම්. ඉතින් one by one මම මේ කිව්වා වගේ ඔයාලගේ listening, speaking, writing, reading, vocabulary, grammar ඔය හැම එකක්ම බොහොම fun way එකකට බොහොම කියන්නේ ලොකු effort එකක් දරන්නේ නැතුව in a fun way. How to improve all these areas in a fun way. I will teach that you. ඔයාලා ඒක ලොකු බරක් කරගන්න නැතුව බොහොම entertaining විදියට ඉගෙන ගන්න පුළුවන් විදියට ඒක කියලා දෙනවා. මොකද ඒවට tools තියෙනවා. අද මම එකක් පෙන්නන්නම්. right. ඇත්තම බලපුවාම මේක මේ මම රුපියල් 15000කට වගේ පොඩි cost එකකට කරාට මේක ගොඩාක් ඔයාලට worth. ඔයා අවසානයේදී after 1.5 months when you are just finishing this class, definitely your knowledge, skills will be improved. අනිවාර්යයෙන්ම ඔයාගේ skills knowledge එක improve වෙනවා class එක ඉවර වෙද්දී. ඒක මම අත්දැකීමෙන් දන්නවා. right. එතකොට මේක මේ රුපියල් 15000 worth class එකක් නෙමෙයි, ඊට වඩා ගොඩක් worth class එකක්. ඒක මේ පම්පෝරියට නෙමෙයි කියන්නේ. I'm not boasting about myself, but definitely you will witness it at the end of the class. right. ඊළඟට පොඩ්ඩක් ස්පීකින් එක ගැන කියන්න ඕන. මේ ස්පීකින් ටෙස්ට් එක ගැන. ස්පීකින් ටෙස්ට් එක කියන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. හරිද? ස්පීකින් ටෙස්ට් එක ගැන මම මුලින්ම කියන්න හේතුව throughout the class මම ස්පීකින් හැමදාම වගේ ටච් කරනවා. ස්පීකින් වල මොනවා හරි. ඒ කියන්නේ ස්පීකින්, රීඩින්, රයිටින්, ලිස්නින් කියලා හතරම තිබ්බට මේ හතර වරින් වර උගන්වනවා. නමුත් ස්පීකින් කියන්නේ throughout the class බලනවා. මොකද ඔයාලව ඒක ඒ ඉම්ප්‍රූව්මන්ට් එක හරියට ගන්න අවශ්‍ය කරන නිසා. එතකොට අපි ස්පීකින් එක මොන වගේ එකක්ද කියලා පොඩ්ඩක් බලමු. ස්පීකින් ටෙස්ට් එක වෙන්නේ මෙන්න මේ විදිහට. මම දැන් එක්සැම්පල් එකක් පෙන්නන්නම්. ඉස්සලාම එක්සැමිනර් ඒ කියන්නේ ස්පීකින් ටෙස්ට් එකක් කියලා කියන්නේ IELTS වලදී මූණට මූණ තියෙන ඉන්ටර්විව් එකක්. ඒතර එක්සැමිනර් ඉන්නවා එක පැත්තකින්, අනිත් පැත්තෙන් ඔයා ඉන්නවා. ඔයත් දෙක කරන ඉන්ටර්විව් එකක්, කතා කිරීමක්. එතකොට එක්සැමිනර් ඔයා මුලින්ම එක්සැමිනර් වාට ග්‍රීට් කරනවා. ඒක අදාළ ටයිම් එක ගන්න good morning හරි good evening නම් ගොඩක් වෙලාට වෙන්නේ නැහැ. good morning and good afternoon.
කියලා ඊට පස්සේ එයාගේ නම කියලා එයාව ඉන්ට්‍රොඩියුස් කරනවා ඊට පස්සේ ඔයාගෙන් නම අහනවා හරිද ඊට පස්සේ ඔයාගේ නම කියනවා ඔයාගේ પાස්පෝර්ට් එක පෙන්වන්න කියනවා પાස්පෝර්ට් එක පෙන්නනවා ඊට පස්සේ තමා ටෙස්ට් එක පටන් ගන්න. එතකොට ටෙස්ට් එකේදී මුලින්ම විනාඩි up to 4 to 5 minutes කතා කරනවා මොනවද කතා කරන්නේ mainly he will ask you whether you study or work ඔයා ස්ටඩි කරන කෙනෙක්ද work කරන කෙනෙක්ද කියලා අහනවා ඊට පස්සේ ඔයා ඉතින් ආන්සර් කරනවා ස්ටඩි කරනවා නම් ස්ටඩි කරනවා කියනවා work කරනවා කියනවා work කරන්නේ කොහෙද මොකද්ද ඔයාගේ job එක ඒ ටික ඔයා කියනවා ඊට පස්සේ ඔයාට personal related ප්‍රශ්න තමයි විනාඩි 4ක් විතර අහන්නේ ඒවා ඉතින් අමාරු ප්‍රශ්න නෙමේ ඔයා ගැන එක්ක ඔයාගේ පවුල ගැන නැත්නම් ඔයාගේ රස්සාව ගැන නැත්නම් ඔයාගේ ස්ටඩීස් ගැන එහෙම නැත්නම් ඔයාගේ ගෙදර ගැන ඔයාගේ ගම ගැන ඔයාගේ හොබීස් ගැන ඔයාගේ ට්‍රැවලින් ගැන ඒ වගේ ඔයාට බොහොම සමීප දෙයක් පර්සනල් දෙයක් තමයි පළවෙනි විනාඩි 4 ඒ පර්සනල් දෙයකට සම්බන්ධ ප්‍රශ්න තමයි අහන්නේ ඊළඟට ඔයාට right එතකොට විනාඩි 4ක් කතා කරා ඔයා සම්බන්ධ පර්සනල් දේවල් ඊට පස්සේ විනාඩි 2ක කතාවක් ඔයාට කරන්න දෙනවා ඔයාට දෙනවා ටොපික් එකක් ඒ ටොපික් එකට ලෑස්ති වෙන්න ඔයාට 1 මිනිත් දෙනවා විනාඩියක් දෙනවා ඔයාට මම ඇත්තට මේ ක්ලාස් එකේ මේ ගොඩක් මුලින්ම සරලව තමයි කතා කරන්නේ මොකද මම තාම දන්නේ නැහැ මේ ඇවිල්ලා ඉන්න ක්‍රවුඩ් එකේ අයගේ එක ලෙවල්. ඉතින් ඒක නිසා ඊටමත් සරලව හැමෝටම තේරෙන විදිහට කතා කරන්න සමහර වෙලාවට යම් කිසි කෙනෙක් මීට වඩා ඇඩ්වාන්ස් ලෙවල් එකේ ඉන්න පුළුවන්. එයා බලයි මොනවද මේ මෙච්චර සරලව කතා කරන්නේ මොනවටද කියලා. නමුත් අපි දන්නේ නැහැ තාම අපේත් එක්ක ඉන්න ක්‍රවුඩ් එක කවුද කියලා හරියටම. ඉතින් ස්පීකින් එකේදී දැන් මම කිව්වා විනාඩි 4ක් ඔයාගේ පර්සනල් දේවල් කතා කරනවා. ඊට පස්සේ විනාඩි 2ක කතා කරන්න ඔයාලා ටොපික් එකක් දෙනවා. ඔයා මොකද කරන්නේ? ඒ ටොපික් එක අරලා විනාඩියක් ඇතුළත කතා කරන්න කතාව හදා ගන්නවා. හරිද? ඒක උගන්වුවට පස්සේ අමාරු දෙයක් නෙමෙයි. ඊට පස්සේ ඔයා ඊට පස්සේ ඔයාට ටයිම් දෙනවා. ඔයා කතා කරන්න ගන්නවා. විනාඩි 2ක් විතර කතා කරගෙන යද්දි ඒ කතාව ඉවරනවා. ඔයා දිගින් දිගටම කතා කරොත් එයා නවත්තනවා විනාඩි 2යි දෙන්නේ. right එතකොට විනාඩි 2ක් ඉවරයි ඉස්සලා විනාඩි 4ක් ගියා 2ක් ගියා විනාඩි 6ක් ඉවරයි ඊට පස්සේ තව විනාඩි 5ක් විතර අර ඔයා කතා කරපු ටොපික් එකට සම්බන්ධ වෙන අතුරු ප්‍රශ්න අහනවා එක්සැමිනර් ඒ වෙලාවට සුදුසු විදියට අහන්නේ ඔයා දැන් කතා කරේ අපි හිතමු ඔයා කතා කරේ এডুকেෂන් ගැන එතකොට এডুকেෂන් වලට සම්බන්ධ තව ප්‍රශ්න 4-5ක් ඔයාගෙන් අහනවා. ඒකටත් විනාඩි 4-5ක් යනවා. ඉතින් all together විනාඩි 11ක් 15ක් අතර 11-14ක් කියලා කියන්නේ විනාඩි පැය කාලක් කියලා හිතා ගන්නවා. පැය කාලක් දෙන්න කතා කරන එකක් තමයි ස්පීකින් ටෙස්ට් එක කියලා කියන්නේ. ඉතින් අපි ඒ වගේ ටෙස්ට් එකක් පොඩ්ඩක් අපි දැන් බලලා ඉමු. මොකද මම මේක පෙන්වන්නේ දැන් අපි ඉස්සරහට ස්පීකින් කියන එක මම ඊළඟ දවසේ ඉඳලම පටන් ගන්නවා. ස්පීකින් කියන එක හැමදාම කෙරෙන දෙයක්. එතකොට ස්පීකින් කියන එක යන්තම් දැනගත්තාම ඇති මුලින්ම ඊට පස්සේ 1 by 1 උගන්වනවට අමතරව ඔයාලම මේකට හුරු කරන්න ඕනේ. ඒක නිසා මේක පෙන්නලා ඉන්නේ. right අපි බලමු මේ වීඩියෝ එක ස්පීකින් ටෙස්ට් එකක සාමාන්‍යයෙන් මොකද්ද වෙන්නේ කියන එක බලමු. මේවා බලපු අයත් මෙතන ඉන්න පුළුවන්. බලපු නැති අයත් ඉන්න පුළුවන්. ඒක නිසා අපි මුලින්ම බලමු මේක. දැන් මේ මම පෙන්නන එක මේ හොඳටම කතා කරපු එකක් නෙමෙයි. බෑන්ඩ් 9 නේ හොඳටම කතා කරත් නම් බෑන්ඩ් 9 හම්බෙන්නේ. මේක බෑන්ඩ් 7 හම්බෙච්ච එකක්. ඕකේ. Videos. Join our premium package today. In this video discount, you can find a link for and I'm going to record.
Thank you. And now watch. Right. මේ වීඩියෝ එකේ sound ඇහෙනවද? වීඩියෝ එක පේනවද? And learn. Welcome to කවුරුත් the confirm speaking කරන්න. portion. Grammar. වීඩියෝ එක පේනවා sound එකත් ඇහෙනවා කියලා කවුරුත් confirm කරන්න. මට කාගෙන් හරි Yes, support sir. එක උනා. Right. Okay. තාම මම play කරේ නෑ. දැන් play කරනවා එලා. පොඩක් ඊට මේ පොඩි ad එකක් කරනවා. Generally helps you work more efficiently, which makes accomplishing your work goals easier than ever before. Get Portion of the IELTS exam. My name is Adrian. I will be your examiner for this part of the test. Before we begin, may I see your identification, please? Yeah, sure. Thank you. And what is your full name? My full name is Yilmaz Azra, as you will see on my passport. But please call me by my first name, Azra. Azra. Okay, here's your passport back. And I'm going to record this for marking purposes. The speaking has 3 different parts of instructions for each. To begin, I'd like to get to know you a little bit better. What do you do at weekends? On Saturdays, I would like to hang out with my friends, go out to dinner or a movie, and on Sundays, I would like to relax at home, cleaning and cooking. How did you come to this exam? I came to this exam by public transit. First, I took a metro and then a bus. Now I will ask you some questions on a general topic. Let's talk about feeling happy. Are you usually a positive person? Yes, I would like to say that I'm chatty most of the time. I think life is full of fun and I try to see the positive side of the situations. What do you do to be happy? I usually exercise. I go to run in a nearby park every morning. I think that health is super important to feel positive. Where do you go to enjoy life? As I said at the beginning, I usually hang out with my friends. To good company and good friendship is the best way to feel positive. Like last Saturday, me and 3 of my friends went out to have some delicious kebabs and it was really good. When was a time when you felt especially joyful? Oh, I think it was my university graduation last June. I was totally on cloud 9. If you could change one part of your life to be happier, what would it be? I think it's a tough question because I'm quite content with the life. But if I had to say, perhaps more financial stability. I think money doesn't buy happiness, but it won't hurt as well. How has your definition of happiness changed over the years? That's another tough question because I used to think that my happiness depended more on what others did or thought about me. But now I had to realize that my happiness starts with my own thoughts and attitude. That is the end of part 1. Now we will continue with part 2. For part 2, here is a card. Don't turn that over yet. And here is some note paper and a pencil. You will have 1 minute to look at the questions on the card. Think about your answers. You can take notes in the 1 minute if you wish, and then you will have 2 minutes to speak. I will tell you when to start, when to stop. Are you ready to begin? Yes. Okay, then go ahead, turn over the card, and your 1 minute preparation time begins now. Okay, Ezra, your 1 minute preparation time is up. Please begin speaking. Okay. Question එක දීලා තියෙනවා many people dream of having an adventure. Talk about an exciting adventure you would like to go on if you have the chance. Where would you go? What would you do? Who would you go with? ඒ කියන්නේ මේ trip එකක් වගේ එහෙම නැත්නම් මොකක් හරි ගොඩාක් කැමති දෙයකට
යන්න. ඒ වගේ දෙයක් තමයි කතා කරන්න කියන්නේ. එතකොට ඒ කතා කරන්න ඕනේ මොනවද කියන එක මෙතන දීලා තිනවා. ඔය කාඩ් එක දෙනවා. කාඩ් එක බලලා 1 minute prepare වෙලා කතා කරන්න තියෙන්නේ. දැන් එයා 1 minute prepare වෙලා ඉවරයි. දැන් කතාව පටන් ගන්න. Okay, Ezra, your 1 minute preparation time is up. Please begin speaking. Okay, given the chance, I would love to go on a safari adventure in Africa. I have loved animals all the time, and I hope it will be amazing to see wild animals in their natural habitats like lions, giraffes, elephants, and rhinos. I have heard from some people that the best place to go on such a safari is Serengeti National Park in Tanzania, somewhere between May and September. I would go there with my best friend Kubra because she is also a big time animal lover, and I'm sure we would have an amazing time to discover the natural beauty of Tanzania, and I'm sure it will be an adventure of a lifetime. I think while on the safari, I would love to travel for days, taking pictures and checking out these animals to see natural habitats, and of course I would hire a local guide to make sure that we will stay safe and try to see as much of fauna and flora as possible. We would camp out, stay in the tent, try the local dishes and in our safari, and I would go there at least 1 week to see as much as places as I can. Not only would this adventure be memorable because of the unusual and surreal environment, but it would be also exciting because of the sense of danger, like staying between the fiercest animals and see them in their areas. And I truly hope that one day I will make this adventure became a reality. Okay, Ezra, your 2 minutes is up. I will stop you there, and please pass back the card. Thank you. The note paper and the pencil as well, please. Right. එතකොට 2 minutes ස්පීච් එක කරාට පස්සේ ඊට පස්සේ දැන් එයා දැන් මේක ඇඩ්වෙන්චර් නැත්නම් මේ යන going out එකක් ඒ වගේ එකක්ද කතා කරේ. දැන් ඒක සම්බන්ධයෙන් ඒහා සම්බන්ධ questions තමයි දැන් ඊළඟට අහන්නේ. ඒ වගේ question 5ක් විතර අහනවා. පොඩ්ඩක් බලමු. And now we will continue with part 3. For part 3, I will ask you some more questions related to the topic of part 2. Let's talk about adventure travel. On Adapted Mind Reading, stories are designed to build vocabulary and comprehension. There are Why do people like going on adventures in faraway places? I think people like to travel to other countries or continents of entertainment because of the novelty of the surroundings. I mean, going on an African safari would be totally different than anything else here in Turkey. Is it possible to have adventures locally? Yes, absolutely. There are lots of adventures we had here in Turkey as well, like going out to one of the famous caves or like Tugmisa or Zeytintaşı. What should people do to stay safe if they go on adventures? Yeah, I think that people should be informed as well as possible before going on an adventure. Like, I mean, I would definitely read some info about how to behave nearby the animals in Africa before going on a safari. And I will take some hiking boots with me. What could be possible dangers on such expeditions?
Well, I think not being informed well can lead to injuries or getting lost or even worse. Let's talk about planning for the future. Why is it important for people to plan their international travels well ahead? I think it is the same thing that I had mentioned before about being prepared. Being prepared for the travels is much more cost effective and it can be more enjoyable for the travelers. I mean, most of the travelers are taking plane tickets in advance, and it can be like almost 50% less cheaper. What can happen if they plan last minute? Well, it can be problematic. I'm sure it can be much more expensive, and the availability of accommodation and activities can be limited. What are some good tools that people can use to plan their schedules ahead of time? I think the first aid of planning that came to my mind are calendars, especially the digital ones are like Google Calendar. People can use these calendars to make their appointments, to make sure of their daily lives. Can you give an example? Yeah, sure. For example, I was using Google Calendar to study this IELTS exam over the past 3 months. And I was scheduling my studies and it makes me much more confident. Are there any negatives to planning activities ahead? Well, I don't think, but it can cause a problem in case if people always think about the future and not focusing on the present. Okay, that is the end of part 3. That concludes the speaking portion of the IELTS exam. You will have your mark for this in about 2 weeks' time with the other sections. Remember to take your ID with you and have a great rest of your day, Ezra. Thank you. Okay, thanks. Bye. Bye. right speaking test එක යන්නේ මම example එකක් පෙන්නුවේ ඉතින් දැන් තාම ස්ටඩි කරලා මොනවත් කරලා නැතිව ඉතින් ඕක දැක්කාම බය වෙන්න එහෙම අවශ්‍ය නැහැ ඔය වගේ ස්පීකින් ටෙස්ට් එකකට ෆේස් කරන්න පුළුවන් විදිහට උගන්වනවා ඒක නිසා බය වෙන්න කිසිම හේතුවක් නැහැ ආයෙ පොඩ්ඩක් කන්ක්ලූඩ් කරනවා නම් ස්පීකින් ටෙස්ට් එක විනාඩි 11ක් 14ක් අතර කාලයක් තමයි තියෙන්නේ මුලින්ම ඔයා එතන ගියා ඉන්ට්‍රොඩියුස් කරා ඊට පස්සේ ඔයා ගැන personal questions අහනවා විනාඩි personal questions කියන්නේ ඔයාටම සම්බන්ධ දේවල් වෙන්න පුළුවන් නමුත් ඔයාට ඔයාගේ දේවල් වෙන්න පුළුවන් නමුත් ඔයාට සම්බන්ධ දේවල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ගෙවල් ගැන, ඔයාගේ ගම ගැන, ඔයාගේ දෙමව්පියෝ ගැන, ඒ වගේ traveling ගැන, ඔයාගේ hobbies ගැන, future plans ගැන ඒ වගේ ඔයාට සම්බන්ධ දේවල් විනාඩි 4ක් කතා කරන්නේ. ඊට පස්සේ टॉपिक එකක් දෙනවා විනාඩි 2ක් කතා කරන්න. විනාඩියකින් ඒකට ලෑස්ති වෙලා කතා කරන්න ඕනේ. ඊට පස්සේ टॉपिक එකට රිලේටඩ් තව ප්‍රශ්න 5ක් විතර අහනවා. ඔක්කොම විනාඩි 11 to 14 minutes වලින් ඉවර වෙනවා. ඕක තමයි ස්පීකින් ටෙස්ට් එක. ඔක මුලින්ම පෙන්නුවේ. මොකද දිගටම අපි ස්පීකින් ඊළඟ දවසේ ඉඳලම පැරලලි කරනවා අනිත් ඒවාට සමගාමීව ඒක කරන නිසා. right ඊළඟට අපි අද කරන්නේ අපි අද basically පටන් ගන්නවා පාඩමක් විදිහට listening තමයි අද mainly කරන්න තියෙන section එක පටන් ගන්නෙ. ඒකට යන්න ඉස්සෙල්ලා මම ඔයාලට කිව්වා මම ඔයාලට day by day එක tools උගන්වනවා ඔයාලගේ එක මේ areas වැඩි දියුණු කරගන්න. කොහොමද ඔයාගේ ස්පීකින් හදාගන්නේ, කොහොමද ඔයාගේ ලිස්නින් හදාගන්නේ, ඔයාගේ රයිටින් හදාගන්නේ, රීඩින් හදාගන්නේ, ඒවට තියෙන tools freely available tools introduce කරනවා. ඔයාලට ඊට පස්සේ ඔයාලා ඒව හැබැයි මම කියනවා වගේ කරන්න ඕනේ. කරපුවාම ඔයාලට තේරෙයි ඔයාගේ
knowledge එක skill level එක ටිකෙන් ටික වැඩි වෙනවා. ඒ වගේ දෙයක් අද මම මුලින්ම දැන් හඳුන්වා දෙන්න යන්නේ. මේක right. Right. මේක basically මේකෙන් ඔයාගේ improve වෙන්නේ ඊළඟ තව එකක් කරනවා. දැන් මම මේ ඔයාලත් එක්ක කතා කරන දේවල් ඔයාලට මම share කරනවා. හරිද? මේ මම මේ slides දාන ඒවා මේ ඔක්කොම share කරන නිසා note ගන්න අවශ්‍ය නැහැ. note කැමති කෙනෙක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. නමුත් note ඔයා ගත්තත් නැතත් ඒ දේවල් මම ඔයාලට ලැබෙන්න සලස්වනවා. right. දැන් ඔයාලට අලුත් screen එකක් පේනවා ඇති. මේක තමයි වෙබ්සයිට් එක spell quiz කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මම පොඩ්ඩක් මේ වෙබ්සයිට් එක පෙන්නනවා. මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට ගන්න පුළුවන් benefits මොනවාද කියලා. right. කවුරු හරි පොඩ්ඩක් කතා කරලා කියන්න මේ මම කියන ඒවා හරියට ඇහෙනවද? එහෙම මොන හරි ප්‍රශ්නයක් තියනවද? එහෙම නැද්ද කියලා. මොකද මේ දැන් ඔයාලා මේක ඉන්ටරැක්ටිව් සෙෂන් එකක් නෙමෙයිනේ. ඔයාලා කතා කරන ඔයාලා අහන් ඉන්නවද මොකක් හරි ඇහෙන්නේ නැද්ද? එහෙම ප්‍රශ්නයක් තියෙනක මට දැනගන්න ඕනේ. කවුරු හරි මාත් එක්ක කතා කරන්නකො. Can somebody talk with me please? Hello. Right. Okay. Now I'm going to introduce you this new tool, spell quiz website. Making ඔයාට කරගන්න පුළුවන් මොනවාද? ඒ කියන්නේ මම ඔයාට මුලින් කිව්වා spellings is very important in this exam. Spellings. එතකොට spellings ඔයා වචන ලියද්දි spellings writing වලට ඕන. writing වලට අනිවාර්යයෙන්ම spellings ඕන. ඊට පස්සේ writing වල නම් spellings එහාට මෙහාට වෙන්න පුළුවන්. ඒකට ලකුණු යම් ප්‍රමාණයක් කැපෙනවා spelling වැරදි නම්. නමුත් ලකුණු බිඳුවක් දෙන්නේ නැහැ. හැබැයි listening වලදී ඔයා එක question එකකට හරි spelling වැරදුනොත් ඒ question එකට ලකුණ හම්බෙන්නේ නැහැ. spelling කියන්නේ s අකුරක් නැති වුණත් ඔයාලට ලකුණ හම්බ. example එකක් විදිහට අපි හිතමුකෝ answer එක අපි හිතමු flowers කියලා. answer එක flowers. ඔයා flower s නැතු flower ලියලා තියෙනවා. singular ලියලා තියෙනවා. ඔයාට උත්තරේට ලකුණු හම්බෙන්නේ නැහැ. answer එක flower. ඔයා ලියලා තියෙන flowers නම් ඔයාට ලකුණු හම්බෙන්නේ නැහැ. ඒ වගේ එතරම්ම strict. එක අකුරක් වැරදුනත් ලකුණු හම්බෙන්නේ නැහැ listening එකේදී. ඊළඟට reading එකේදී ලොකු අමාරුවක් නැහැ. මොකද ඔයා passage එකේ බලලා ලියන්නේ. ඒතකොට අකුරු ඔයා දන්නවා. එහෙම නැත්නම් ඔයා copy paste කරන්න පුළුවන්. reading එකේදී නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. writing එකේදී listening එකේදී ගොඩාක් important වෙනවා. අපි බලමු මේ tool එක ඔයා එදිනදා පාවිච්චි කරලා ඔයාගේ spelling සහ listening දෙකම හදාගන්න මේක හරිම ප්‍රයෝජනවත්. මේක ඔයාලගේ බබාලාට ඉන්නවනම් බබාලාටත් දෙන්න හරිම ප්‍රයෝජනවත්. මොකද මේකේ හැම level එකකටම තියෙනවා. මේ website එකේ යටට ගියාම ඔයාලට පේන මෙතන spelling test and exercises කියලා එකක් තියෙනවා. ඒකේ එක grade 1 grade 2 grade 3 එහෙම grade wise තියෙනවා. ඔයා වැඩිහිටියෙක් වුණාට ප්‍රශ්නයක් නැහැ. grade 1 ඉඳලම බලන්න. මොකද grade 1 කියන්නේ පොඩි ළමයි එකක් තමයි. හැබැයි grade 1 උනත් මේ grade 1 කියන එක treat වෙන්නේ native speakers ලගේ level එකකින්. ඒ කියන්නේ පොඩි කාලේ ළමයි ඉංග්‍රීසියෙන්ම කතා කරන රටවල අයගේ level එකෙන් තමයි මේ grade 1 කියලා කියන්නේ. එහෙම නැතුව අපේ ලංකාවේ grade 1 කියන අදහසින් නෙමෙයි. ඒක නිසා grade 1 එකෙන් පටන් ගන්න. grade 1 එකේ බොහොම පොඩි ඒවා තියෙන. මම දැන් එකක් පෙන්නන්නම්. එක ටෙස්ට් එකක් කරලා බලමු. grade 1 එකක් මේ කරන්නේ. බලමු පොඩි එකක්. මේක යටට යන්න ඕන. ගියාම මේකේ මේ තියෙන exercises ගොඩක් තියෙනවා. exercises මෙතන තියෙනවා 20ක් විතර. අපි එකක් open කරලා බලමු. spelling exercise 1. right. මේකේ දැන් අපි කරන්නේ මේ play කියන බටන් එක play කරනවා. එතකොට
native speaker කෙනෙක් තමයි කතා කරන්නේ. ඒ රෙකෝඩ් කරලා තියෙන native speaker කෙනෙක්. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන රටකම එක්කෙනෙක් කතා කරන විදියට තියෙන්නේ. එතකොට ඒක ඔයා ප්ලේ කරපුවාම ඒ කියන එක මෙතන ටයිප් කරන්න තියෙන්නේ. right අපි බලමු. I will read about sharks. I will read about sharks. right. දැන් මේක මට ඇහිච්ච විදියට මම දැන් ටයිප් කරනවා. පොඩි noise එකක් පොඩ්ඩක් mute කරනවා. right. I will read about shark කියලා කියන වගේ තමයි ඇහුනේ. මේක දැන් මම වරද්දුව වෙන්න පුළුවන්. අපි මෙතන shark මෙතන R වෙනුවට මම මෙහෙම ලියුවා කියලා හිතමු. මෙහෙම තමයි මම ලියුවේ. දැන් බලමු අපි check කරලා. check. right. ඒකේ පෙන්නනවා දැන් වරදිච්ච තැන පෙන්නනවා. එතකොට shark කියද්දි මම type කරේ SHAKS කියලා. නමුත් කියලා ඒකේ හරි spelling එක SHARKS. මම හිතලමයි වැරද්දුවේ. පෙන්නන්න. ඊට පස්සේ next යනවා. next. All of the pigs are at the farm. All of the pigs are at the farm. right. check. දැන් මම හිතලම මේ වැරද්දක් කරේ. දැන් මෙතන අපි sentence එකක් පටන් ගද්දි capital letter එකකින් පටන් ගන්න ඕනේ. ඒක all කියන එක මම simple ඒ ලිව්වා. නමුත් ඒකේ වැරද්ද පෙන්නලා තියෙනවා. දැන් ඔය විදියට මේක next ගිහිල්ලා කරන්න පුළුවන්. This is an apple. This is an apple. දැන් ඔයාට හිතෙන්න පුළුවන් මේ මොකද්ද මේ පොඩි දෙයක් නේ කියලා එක එක්කෙනාගේ level එක අනුව මේ හිතෙන්න පුළුවන්. නමුත් දැන් මේ මම grade 1 පෙන්නුවේ. ඒ විදිහට ඔයා දැන් කරාම මේක ඔයාට මෙතන statistics වැටෙනවා. ඔයා කීයක් කරාද, කීයක් වැරද්දුවද, කීයක් හරිද, ඔයාගේ level එක මොකද්ද, ඒක ඔක්කොම පෙන්නනවා. මේ වගේ ඔයා 10ක් 15ක් කරාට පස්සේ ඔයාට ඔයාගේ level එක මෙතන බලා ගන්න පුළුවන්. එතකොට grade 1 එකේ ඒවා කරලා ඔයාට හිතනොත් දැන් මේ grade 1 එකේ ඔයා කලාතුරකින් තමයි වරදින්නේ. ඔයා මේකේ සාමාන්‍ය 95%ක්ම 90%ක්ම හරියට කරනවා කියලා. එතකොට ඔයා grade 1 වල බලන්න ඕනේ. grade 2 වල ඒවා බලන්න. ගිහිල්ලා back ගිහිල්ලා grade 2 වල ඒවා බලන්න. ඒ විදිහට grade 2 වල comfortable වුණාට පස්සේ grade 3 වලට යන්න. ඒ විදිහට මේක වැඩි කරගෙන යන්න. example එකක් දැන් මේ adult කියන එක බලමුකෝ. adult කියන එක බලන්න කොච්චර අමාරුවක් තියෙන්නේ කියලා. මේ adult එක පොඩ්ඩක් බලමු. The advance payment was directly deposited into her account. The advanced payment was directly deposited into her account. right. මේක එන්න hardness එක වැඩි වෙනවා. ඒ පොඩි එකකින් පටන් ගත්තට ඉස්සරහට ගියාම ඔයාට එතකොට මෙතන බලන්න ඔයාට මෙතන ඉගෙන ගන්න එකක් වාගේ listening. ඔයාගේ listening පොඩි ඒ කියන්නේ අපි හිතමුකෝ ඔයා තනිකරම ලොකු ස්ටෝරියක් අහනවා කියලා. එතකොට ඔයාගේ listening හදාගන්න එක අපහසු වෙන්න පුළුවන්. හැබැයි මෙතන ඔයා අහන්නේ පොඩි කෑලි. පොඩි crunches නේ. එතකොට ඔයාට listening හදාගන්න හරි පහසු වෙනවා ඒක. මේ මොකද පොඩි කෑලි අහන්නේ. ඔයා එතකොට clearly ඒක අහනවා. අහලා ඒක ඔයා මෙතන type කරේ. type කරපුවාම ඔයා මොනවාද ඔයා ඒ වචන එකක් ඔයා ඒ වචන හරියට absorb කරාද? ඒ කියපු වචනෙම ඔයා absorb කරගත්තද? ඊළඟට
ඒ වචනේට ඔයා ස්පෙලින් දන්නවද? ඒ ඔක්කොම මෙතනින් චෙක් වෙනවා. දැන් එක්සැම්පල් එකක් විදිහට මම ඩිරෙක්ට්ලි කියන එක මෙහෙම ගැව්වා නම් අපි ඊළඟ බලමු. මම පොඩ්ඩක් හිතලම වරද්දලා බලන්න එක. He gave her an aesthetic photo of their first date. He gave her an aesthetic photo of their first date. මේක මම හිතලම වැරදියට ගැහුවේ. දැන් බලන්න මේකේ වෙන්නේ මොකද? කරපු වැරදි ඔක්කොම ටික එකින් එක පෙන්නනවා. එතකොට ඔයාලට මේ වැරදි දැක්කාම ඔයාලා කරන වැරදි ඔයාලටම දැක්කාම ඒක ආයේ කියවද්දි අනිවාර්යෙන්ම ඔයාට ඔයාගේ මනසට මේකේ ඇකියුරසි එක සම්බන්ධයෙන් ඒ කියන්නේ ඔයාගේ මනස හරියට මේක රීඩ් කරලා ඔයාගේ මනසේ තැම්පත් කරගන්නවා මේක හරියෙන්න ඕන මේ විදිහට කියන එක. ඒක සාමාන්‍යයෙන් වෙන දෙයක්. ඒක නිසා මේ ටූල් එක පාවිච්චි කරන්න ඔයත් පාවිච්චි කරන්න ඔයාගේ ළමයි ඉන්නවනම් පොඩි අයට උන පාවිච්චි කරන්න දෙන්න. spellings and listening ඔයාට හදාගන්න පුළුවන් හොඳ ටූල් එකක්. එදිනදා පාවිච්චි කරන්න. right මේකේ මේ ස්පෙලිං වලට අමතරව තව ගොඩාක් දේවල් මේකේ තියෙන මේ වෙබ්සයිට් එකේ මම විශේෂයෙන් මේක ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ස්පෙලිං and listening වලට. ඊට අමතරව quiz තියෙනවා, idioms තියෙනවා. ඔයාලට මෙතන බලන්න පුළුවන් මේ idioms තියෙනවා. එක එක ප්‍රස්තාව පිළිලු වගේ ඒවා idioms, quizzes එක එක මේ quiz තියෙනවා. ඊට පස්සේ words practice කියලා vocabulary ඒ ගොඩාක් sections තියෙනවා. මම ඔයාලට විශේෂයෙන් බලන්න කිව්වේ මේ spellings and ඒ section එක. ඒකේ section එකේ කියන්නේ සර් ක්ලියර් නෑ සර් දැන් ක්ලියර් නෑ? දැන් ක්ලියර්ද? hello තාමත් හෙලෝ right මම මේක දැන් අන්ෂයා සර් දැන් කරනවා. චුට්ටක් කතා කරන්න. ඔව් දැන් ඇහෙනවද? හරි. දැන් ක්ලියර්ද? hello ආයෙ පොඩක් right හරි එතකොට ඒ වෙබ්සයිට් එක ගැන ඔයාලට ඒ ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරේ මේක එදිනදා භාවිතා කරන්න මේ වගේ තව ටූල්ස් ඕන තරම් තියෙනවා නෙට් එකේ. නමුත් මේක හොඳ එකක් භාවිතා කරන්න. ඔයා මේකේ භාවිතය තුලින් ඔයාගේ ස්පෙලිංස් listening හදා ගන්න පුළුවන් ටූල් එකක්. අනිවාර්යයෙන්ම මේක දන්න ඕන කෙනෙකුට දෙන්න භාවිතා කරන්න කියලා ළමයිට උනත් ගොඩක් ඉම්පෝටන්ට් එකක්. ඔය වගේ එක එක ඒරියාස් වලට අවශ්‍ය කරන දේවල් දවස් ගැන එක දවස් ඔක්කොම දීලා කරන්න බෑනේ. ඒක තේරුමක් නැහැ. එතකොට ඔයාලට මේ ඒවා ටික බලා ගන්න විතරයි මුකුත් කරන්නේ නැහැ. මේක දැන් ටික කාලයක් ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ මම ස්පීකින් වලට දෙනවා පාවිච්චි කරන්න පුළුවන් ටූල් එකක්. ඒ වගේ ලිස්නින් වලට දෙනවා. මේවා මේ පන්ති උගන්වන්නට අමතරව ඔයාට self studies කරන්න අවශ්‍ය කරන tools. right. ඊළඟට දැන් අපි we are going to move to the first lesson, that is the listening. Listening, I'm just going to do an introduction to listening today, and also we'll do some just a part of listening test so that you will know how to do that. Okay. Listening වලට එනම් අපි move වෙමු. අපි මම දැන් listening සම්බන්ධ ඉස්සලා පොඩි දෙයක් කියලා ඊට පස්සේ පටන් ගමු මේ ටෙස්ට් එකක් කරන්න. right. Now I'm sharing one Word document. Can you all see that one? Word document. Okay. Someone please confirm. Okay sir. Okay. Listening මොන වගේද වෙන්නේ කියලා මම දැන් එක්සැම්පල් එකක් අරන් පැහැදිලි කරනවා. ඊට ඉස්සෙල්ලා පොඩ්ඩක් listening සම්බන්ධයෙන්
තියෙන පොඩි පොඩි කාරණා ටිකක් කියන්න දෙනවා. මේක අද විතරක් උගන්වන දෙයක් නෙමෙයි. දවස් 3ක් විතර මේවා උගන්වනවා. ඒක නිසා දවස් 3-4ක් උගන්වනවා. ඒක නිසා දැනට මේ ටික අහගන්න. most important. Okay, listening එක මෙහෙමනේ. දැන් listening එක exam එක ඔයා ගියාම exam එකට ගියාම මුලින්ම පටන් ගන්න listening වලින් තමයි පටන් ගන්න. එතකොට computer base කරත් paper base කරත් ඔයාට හම්බ වෙනවා headphone එකක්. headphone එකෙන් තමයි ඔයාට ඇහෙන්නේ audio එක. ඉස්සර නම් නෙමෙයි තාමත් ඔය මේ ගොඩාක් ළමයි 100ක් විතර දාලා exam කරන paper base තැන් වල තාමත් loud speaker දාලත් එහෙම නැත්නම් speakers දාලා හැමෝටම ඇහෙන්න commonly තියෙන listening test තියෙනවා තාම. නමුත් ගොඩක් තැන් වල එහෙම නෙමෙයි දැන්. personally එක එක්කෙනාට දෙනවා headphones. එතකොට first thing what you have to do is to check your headphone. Headphone එක test කරලා ඉස්සලාම headphone එක වැඩ කරනවද කියලා හරියට confirm කරගන්න. ඒක තමයි that is what you have to do as the first thing in the listening test. Okay? Utilize the time allotted to prepare the questions. Read through them before recording starts. Right. දැන් අපි මේකේ practically කරද්දී ඔයාලට දකින්න පුළුවන් listening test එක පටන් ගන්න ඉස්සලා ගොඩක් instruction යනවා. විනාඩි 2ක් විතර instruction කියවනවා. ඒතර ඒ කාලේ ඔයා දැන් මේ listening test ගොඩක් කළා ඔයා මේ මොනවාද ඔයා familiar වෙලා ගියාම ඔයාට අවශ්‍යතාවයක් නැහැ ඒවා ගැන thoroughly අහගෙන ඉන්න. ඒ වෙනුවට ඔයාට මොකද කරන්න පුළුවන්? ඒ time එක පාවිච්චි කරන්න පුළුවන් තියෙන questions කියවන්න. Right? Just a minute. Right. Learn spellings for common words. No mercy on spelling mistake in listening test. මම මේක ඉස්සලා කිව්වාගේ listening test එකේදී spelling වැරදි වලට කිසිම සමාවක් නැහැ. Right? Singular plural වැරදුනත් ඒ ලකුණු හම්බෙන්නේ නැහැ. මේක 30 minutes තමයි මේ audio එක play වෙන්නේ. ඊට පස්සේ ඒ play වෙන අතර ඔයා answers හොයාගන්න ඕන. paper base කරන කට්ටිය නම් තව විනාඩි 10ක් දෙනවා අමතරව answers answer sheet එක ලියන්න. computer base කරන කට්ටියට විනාඩි 2ක් තමයි දෙන්නේ answers check කරන්න. මොකද computer base කරන කට්ටිය while they are listening they are typing the answer. They don't need further 10 minutes to transfer the answers. So මොනවාද paper base computer base කට්ටියට විනාඩි 2ක් හැමිනා check කරන්න පස්සේ එතකොට all together 40 minutes or 32 minutes තමයි listening test එක යන්නේ. දැන් listening practice කරන්නේ මම මෙන්න මේ platform එකේ ඒක මම ඊළඟට introduce කරන්නම්. කොහොමද කරන්න කියන එක. මේක ඉගෙන ගත්තට පස්සේ ඔයාලට ගොඩාක් මේක comfortable වෙනවා listening කරන්න. මේක මම introduce කරනවා තව ටිකකින්. ඊළඟට concentrate and write. මෙහෙම කරමු. අපි ඇත්තටම මේ theories කියාගෙන ගියාට එච්චරම absorb වෙන්නේ නැහැ. අපි එකක් කරලා බලමු. ඒ කරලා බලවට පස්සේ මේ theories ගැන කතා කරන්න ආයෙ පුළුවන් අනිත් දවසේ. දැන් අපි බලමු listening වලට මම පාවිච්චි කරන tool එක තමයි මේ website එක. right? මේ website එකේ link එක මම ඔයාලට දැන් මේ chat box එකේ දානවා. මේ website එක පාවිච්චි කරන හැටි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. chat box එකේ දාලා තියෙන website එක listening practice කරන්න අපි මේකෙන්. මේක හරිම useful ඔයාලට පස්සේ තේරෙයි. මේක listening පාට comfortably වාගේ phone එකෙන් උනත් කරන්න පුළුවන් මට්ටමේ තියෙන website එකක්. right. අපි බලමු මේ website එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් නම් මේ වෙලාවෙම මේක ටෙස්ට් කරලා බලන්න. මම හිතන්නේ ඔයාලට එහෙම බැරි වෙයි. ඩිවයිස් දෙකක් තියෙනවා තා බලන්න පුළුවන් වෙන්නේ. මම පෙන්නනවා බලා ගන්න. ඒක මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලා ඊට පස්සේ ඒ විදිහට කරලා බලන්න. මොකද first time විතරක් මේ සමහර settings ටිකක් කරගන්න තියෙනවා. ඊට පස්සේ ඒක එක සැරේ කරන්න තියෙන ආයෙ කරන්න නැහැ. ඒක කරන හැටි පොඩ්ඩක් බලා ගන්න.
right දැන් ඔයාලට එවපු link එකේ තියෙන website එකට තමයි මම මේ ගිහිල්ලා තියෙන්නේ. තාම ගියේ නෑ. It's just loading. Right. This website IELTSonlinetest.com මේක worldwide use වෙන හරිම ජනප්‍රිය වෙබ්සයිට් එකක්. මේක free. මේකට ගෙවන්න අවශ්‍ය නැහැ. මේ වෙබ්සයිට් එක තමයි පාවිච්චි කරන්නේ මම ක්ලාස් එක උගන්වන්නත් ඊට පස්සේ ඔයාලා ප්‍රැක්ටිස් කරන්නත් පාවිච්චි කරන්න මේක. Right. මේකට ගියාම the first thing what you have to do you have to now you can see here login no මෙතන මේ right side එකේ ඔයාලට තියෙනවා මෙතන sign up and login කියලා දෙකක්. Okay. ඔයාලට පේනවනේ sign up and login කියලා දකුණු පැත්තේ මම මේ cursor එක move කරන තැන තියෙනවා. ඒකේ ඔයා ඉස්සෙල්ලාම යන්නේ login යන්න. මේක එක සැරේ කරන්න තියෙන්නේ login යන්න. right දැන් ඔයාලට screen එකක් පේනව නේද මෙතන red color එකෙන් login with Google login with Facebook login with Twitter login with WeChat කියලා එකක් තියෙනවා ඉතින් අපි සාමාන්‍ය ලංකාවේ අපිට නම් ගොඩාක් වෙලාවට Google account එකක් Facebook account එකක් තියෙනවනේ අනිවාර්යයෙන්ම ඔයාට කැමති account එකකින් මේක login වෙන්න පුළුවන් ඔයාගේ Google account එකෙන් පුළුවන් ඒ කියන්නේ ඔයාගේ Gmail එකයි Gmail password එකයි දීලා මේක login වෙන්න පුළුවන් එතකොට ඔයා මේකට මේ red button එක click කරන්න තියෙනවා. ඔයා Facebook වලින් login වෙනවා නම් Facebook username එකයි Facebook ID එකයි දීලා login වෙන්න පුළුවන්. එතකොට ඔයා click කරන්න. දැන් ගොඩක් වෙලාවට ඔයාලා හැමෝටම Gmail account එකක් ඇතිනේ. මෙතන මේ red button එක click කරනවා login with Google කියන එක click කරා. එතකොට ඔයාගේ මෙතන account එක එයි. එතකොට account එක select කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් email එකයි password එකයි දීලා click කරන්න තියෙනවා. හරිද? use another account කියලා තියෙනවා. එතන click කරලා email එකයි password එකයි දීලා okay කරන්න තියෙනවා. එතකොට මේක login වෙනවා website එකට. ඒ website එකට ඔයාගේ නමින් ඒක login වෙනවා. sign in වෙනවා. right? දැන් මෙතන ඔයාගේ නම වැටෙයි ඔයා ඒ විදිහට කරාට පස්සේ මෙතන ඔයාගේ email address එක වැටෙයි මෙතන right දැන් අපි basic setting එක එතන අවසන් ඊට පස්සේ අපි කරන්නේ මෙතන මේ ප්‍රධාන logo එක ඉතින් online IELTSonlinetest.com කියලා ඒ කෙලින් යට තියෙනවා exam library කියලා එකක් exam library හරිද ඕකට ගිහිල්ලා මෙතන දැන් තියෙනවා academic test කියලා. academic කරන අයට මේකට යන්න පුළුවන්, general කරන අයට මේකට යන්න පුළුවන්. හැබැයි academic කරත් general කරත් listening එකට මේ දෙකෙන්ම කොයි එකෙන් බලන්න පුළුවන්. ඔයා general කරත් academic එකට යන්න මොකද listening එක ඕනම කට්ටියකට same. මේක academic කියලා තමයි වැඩිපුර තියෙන හින්දා academic එකට යන්න, listening වලට යද්දි academic එකට යන්න, general එකට යන්න අවශ්‍ය නැහැ. මොකද general උනත් listening එක same දෙගොල්ලන්ටම එකයි. academic test කියන එකට යන්න right මේකේ ටෙස්ට් ගොඩාක් තියෙනවා mock test 2021 තියෙනවා ඊට පස්සේ 2022 තියෙනවා ඔය වගේ ගොඩාක් තියෙනවා ටෙස්ට් ගොඩාක් තියෙනවා යට ගියොත් තව තියෙනවා හරිද අපි අද බලමු මේ mock test එක ජනවාරි 2022 mock test එකක් තියෙනවා ඒකට ගිහලා බලමු මේක ක්ලික් කරනවා ජනවාරි කියලා තියෙන එතන ක්ලික් කරනවා alright එතකොට first time නිසා මේක එන්නේ හැමතිස්සෙම එන්නේ නැහැ first time නිසා ඔයාගේ තොරතුරු ටිකක් එයා අහනවා මොනවද ආන්නේ ඔයා මොනවද කරන්නේ ස්ටුඩන්ට් කෙනෙක්ද නැත්නම් පේරන්ට් කෙනෙක්ද නැත්නම් වැඩ කරන කෙනෙක්ද ඒව අහනවා ඉතින් ඔයා දානවා working professional කියලා වැඩ කරන කෙනෙක් next that is just a one time ඊට පස්සේ ඔයාගේ නමයි මේ ඔයාගේ first name එක last name එකයි අහනවා අපි එතන දාමු
මම දැම්මා ඊට පස්සේ එච්චරයි first name එකයි last name එකයි දීලා complete කරා හරිද complete කෙනෙක් click කරා sorry මෙතන තියෙනවා terms and condition වලට yes දෙන්න ඕනේ terms and conditions වලට yes දෙන්න ඕනේ ඊට පස්සේ complete කරා this is just a one time ආයෙ නෑ මේක දැන් ඊට පස්සේ back to home යනවා ආයෙ exam library ගියා academic test ගියා දෙකේ ජනවාරි mock test එකට ගියා right දැන් මේකේ mock test මේකේ තියෙනවා section 4ම listening reading writing speaking ඔක්කොම තියෙනවා අපි දැන් මේ listening එක තමයි බලන්න යන්නේ මෙතන මේ තියෙන බටන් එක take test කියලා blue color ඒක click කරා right එහෙනම් අපි listening test එකක් කරලා බලමු දැන් okay right දැන් මේ listening එකේ ඉස්සරලාම instructions ටික තමයි යන්නේ මුලින්ම instructions ටික තමයි යන්නේ ඒ instruction යන අතරතුර අපිට දැන් මේ ප්‍රශ්න ටික මෙහෙම බලා ගන්න පුළුවන් හරිද දැන් අපි ඉස්සලාම් ප්‍රශ්න ටික බලමු listening එක පටන් ගන්න ඉස්සලා දැන් මේ ඔයාලට උගන්වන්න එකනේ කරන්නේ listening එක ඇත්තටම කරද්දි මෙහෙම නවත්තගෙන අපිට ප්‍රශ්න බල එහෙම ඉන්න බෑ නමුත් දැන් අපි ප්‍රශ්න ටික බලලා අපි තේරුම් ගන්න ඕනේ ඉස්සලාම දැන් මේක ඔයාලට උගන්වන්න නිසා මේ approach එකකින් යන්නේ මොකද ඔයාලට දැන් උගන්වන්නයි මම හදන්නේ එහෙම නැතුව මේ test එක කරන්න නෙමෙයි එතකොට මේ පළවෙනි question එකේ මේවා red වලින් මෙතන තියෙනවා no more than 3 words and or a number මේ answer එකට answer එක විය යුතු format එක තමයි මේ red වලින් කියන්නේ what is the format no more than 3 words and or a number no more than 3 words කියන්නේ ඔයාලටත් මේ speaking මොනවාද ඔයාලගේ mic එක on කරන් කතා කරන්න පුළුවන් අවශ්‍ය දෙයක් තිබ්බොත් no more than 3 words කියන්නේ it can answer can be a one word 2 words or 3 words එක වචනයක් වුණත් කම නැහැ දෙකක් වුණත් කම නැහැ තුනක් වුණත් කමක් නැහැ හැබැයි appropriate තුනක් තියෙන එකට දෙකක් ලියන්න බෑ තුනක් දෙකක් තියෙන එකට එකක් ලියන්න බෑ හැබැයි වචනය එකක් හරි දෙකක් හරි තුනක් හරි වෙන්න පුළුවන් answer එක and or a number ඒ කියන්නේ මේ වචනත් එක්ක number එකක් පාවිච්චි කරන්නත් පුළුවන් නැත්නම් number එකක් විතරක් පාවිච්චි කරන්නත් පුළුවන් and o කියන්නේ number එකක් විතරක් පුළුවන් කියන එකයි number එක සමග පුළුවන් කියන එකක් තමයි and o කියන්නේ right that is the format of the answer now if you see the first question එකේ තියෙන්නේ conference start date එහෙනම් මේ answer එක the answer should be a date කවදද මේ conference එක start වෙන්නේ කියන එකනේ අහලා තියෙන්නේ එතකොට conference එක start වෙන date එක එහෙනම් answer එකේ format එක date එක එතන එන්නේ answer එකේ එන්නේ date එක conference location conference එක තියෙන්නේ කොහෙද කියන එක place එකක් තමයි මෙතනට එන්නේ reservation phone number එහෙනම් මෙතන phone number එකක් එන්නේ ඊළඟට question number 4 ගත්තාම question number 4 වල student rate මෙතන 4 days වලට rate එක $180යි කියනවා තව මොකක් හරි එකක් O කියලා තව එකක් කියනවා අන්න ඒක තමයි අහගන්න ඕනේ ඒක ඩොලර් කීයක්ද කියලා කියයි ඒක අහගන්න ඕනේ ඊට පස්සේ contact person ගේ නමක් කියයි contact person කවුද නමක් කියයි ඒ නම අහගන්න ඕන ඊට පස්සේ candidates name candidate ගේ නමක් කියයි මේ audio එක තුල එයාගේ නම තියෙනවා හැබැයි එයා computing technology student from university එකේ නම මෙතෙන් එන්න ඕනේ university එකක නම university එකේ නම තමයි ඉස්සරහට එන්න ඕනේ right ඊට පස්සේ closing date for the talk මේකට closing date එකක් ඒ කියන්නේ answer එක date එකක් send outline including මොකක් හරි send කරන්න ඕන කියලා කියයි යම් කිසි දෙයක් සමග including කියන්නේ ඒකයි ඒක මොකක්ද කියලා අහගන්න ඕනේ ප්‍රශ්න 10ම මේ විදිහට අපි බලා ගන්නවා අර instruction එක යත අතර also send තවත් දෙයක් එවන්න කියලා තියෙන ඒ දේ මොකක්ද
ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එකක් කියයි. ඒ ඇඩ්‍රස් එකේ මුල පාට එක තමයි අපි ලියන්න ඕනේ. ඇඩ්‍රස් එකේ අන්තිම ටික තියෙනවා. මුල පාටේ කියයි. එහෙනම් මේවා තමයි ප්‍රශ්න. මේ ප්‍රශ්න ටික ඉන්ස්ට්‍රක්ෂන් යන අතරතුර අහගන්න ඕනේ. මම ඉන්ස්ට්‍රක්ෂන් ප්ලේ කරන්නේ නැතුව ඔයාලට කිව්වේ ප්‍රශ්න ටික ඔය විදිහට බලා ගන්න ඕන ඉක්මනට. මොකද ඉන්ස්ට්‍රක්ෂන් එයාලා කතා කරනවා විනාඩි 2ක් විතර. ඒ දෙක අතර. දැන් මම ප්ලේ කරනවා බලන්න කොහොමද මේක යන්නේ කියලා. දැන් මෙහෙම කරමු. අපි බලමු දැන් මේක යන අතරතුර ඔයාලත් ආන්සර් එක ගෙස් කරන්න. මම ඔයාලට ආන්සර් එක කියන්නම්. හැබැයි ඔයාලත් ආන්සර් එක ගෙස් කරන්න. හරිද? බලන්න එතකොට ඔයාලා ගෙස් කරපු ආන්සර් එකද මම කියන්නේ කියලා. දැන් මම ප්ලේ කරනවා සම්පූර්ණ ඔඩියෝ එක. පළවෙනි ක්වෙස්චන් දැන් මෙහෙමයි. ලිස්නින් එක සෙක්ෂන් 4ක් තියෙනවා. එතකොට ක්වෙස්චන් 10න් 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 10ට ඒ කියන්නේ 1 to 10 11 to 20 31 to 21 to 30 31 to 40 ඒ විදිහට ඔඩියෝ 4ක් තමයි ප්ලේ වෙන්නේ. ඒ ඔඩියෝ එක තනි කෙනෙක් කතා කරන එකක් වෙන්න පුළුවන්. that's a monologue. ඩයලොග් එකක් වෙන්න පුළුවන්. දෙන්නෙක් කතා කරන කෙනෙක් වෙන්න පුළුවන්. තුන් දෙනෙක් කතා කරන එකක් වෙන්නත් පුළුවන්. එතකොට ඒක ඩිපෙන්ඩ්ස් වෙනවා ඒ දෙන ඔඩියෝ එක අනුව. එතකොට අපි දැන් බලමු මේක ප්ලේ කරලා. up to here clear නේ? මොකද ප්‍රශ්නයක් තියෙනවා දැන් අහන්න පුළුවන්. මම මේක ප්ලේ කරන්න ගන්න ඉස්සෙල්ලා ප්‍රශ්නයක් තියෙනවා දැන් අහන්න. නැත්නම් මම තව ටොට් එකකින් ප්ලේ කරනවා. okay. You will hear a number of different recordings, and you will have to answer questions on what you hear. There will be time for you to read the instructions and questions, and you will have a chance to check your work after each section. All the recordings will be played once only. The test is in 4 sections. Write all your answers on the listening question booklet. At the end of the real test, you will be given 10 minutes to transfer your answers from the question booklet to an answer sheet. You should be prepared to do this with the practices. Now turn to section 1. Section 1. In this section, you will hear a series of telephone conversations between an overseas student and some people involved in turn. He wants to confirm some information for an international conference on computing technology. right. දැන් මෙතන ටෙලිෆෝන් කන්වර්සේෂන් එකක් යන්නේ. එක්කෙනෙක් ටෙලිෆෝන් එක කතා කරන හැටි දන්නවා. එක්කෙනෙක් අර පැත්තෙන් කරලා අනිත් එක්කලා මේ පැත්තෙන් උත්තර දෙනවා. එහෙම කන්වර්සේෂන් එකක් යන්නේ මේ කන්ෆරන්ස් එකක් ගැන computing technology 25th කන්ෆරන්ස් එක ගැන කවුරු හරි ප්‍රශ්න අහනවා. ඒකට ඒ කියන්නේ ටෙලිෆෝන් එකකින් ඒ ගැන ඉන්ක්වයර් කරන එකක් යන්නේ. එතකොට දැන් මේකේ ස්ට්‍රැටජි එක මෙහෙමයි. ඉස්සල්ලාම අර ඉන්ස්ට්‍රක්ෂන් එක යන අතරතුර ප්‍රශ්න ටික මෙහෙම ස්ලයිඩ්ලි ඉක්මනට බලා ගන්න. ඊට පස්සේ දැන් අපි ඔළුවේ තියාගන්න ඕනේ පළවෙනි ප්‍රශ්න දෙක විතරයි. හැමතිස්සෙම ප්‍රශ්න දෙකක් ඔළුවේ තියාගන්න. මොකද මේක ඔඩියෝ එක යන්නේ පිළිවෙලට. ඒතර මුලින්ම එයා කියන්නේ පළවෙනි ප්‍රශ්නට ආන්සර් එක කියන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නට ආන්සර් එක තමයි කියන්නේ. ඒ විදිහට පිළිවෙලට යන්නේ. ඒක නිසා ප්‍රශ්න දෙකක් විතරක් ඔළුවේ තියාගන්න. ඒතර ඔයා මේක අහන්න ඕන with the objective to find the answer for the first question and second question. Because you know why I am telling you 2 questions. දැන් බැරි වෙලාවක පළවෙනි question එකට ආන්සර් එක ඔයාලට හරියට ඇහිලා නැතුව හිටියොත් දෙවෙනි එක ගැනත් ඔයා ඔළුව තියාගෙන හිටියේ නැත්තම් දෙවෙනි එකත් මග හැරෙනවා. ඒක නිසා 1 2 හැමතිස්සෙම next question plus ඊළඟට තියෙන question එක ගැන හිතලා ඔළුවේ තියාගන්න. ඒතර පළවෙනි එක කතා කරන්න යාලා date එකක් ගැන conference start වෙන ඊළඟ location එකක් ගැන. ඔය දෙක ඔළුවේ තියාගෙන අහන්න. First, you will have some time to look at questions 1 to 10. You will see that there is an example which has been done for you. On this occasion, only the conversation relating to this will be played first. දැන් මුලින්ම example එකක් කියලා දීලා තිනවා උත්තරේ දීලා තිනවා මේ තියෙන්නේ මුලින්ම යාලා ඒක එක සැරයක් කියලා ඉන්නවා ඊට පස්සේ ආයෙ මුලින්ම පටන් ගන්නවා මේ දැන් මේ example එක ගැන කතා කරන්නේ
New South Wales University. Good morning. Oh, good morning. Can you put me through to the School of Computing Technology, please? Certainly. The operator responds, New South Wales University, so New South Wales is provided in the space. Now we shall begin. You should answer questions as you listen because you will not hear the recording a second time. Now listen carefully and answer questions 1 to 5. New South Wales University. Good morning. Oh, good morning. Can you put me through to the School of Computing Technology, please? Certainly. School of Computing Technology, Professor Dorfman's office. Oh, good morning. I was wondering if you could give me some information about the forthcoming Computing Technology 25th Conference. Dates, enrolment procedures, cost, that sort of thing. Certainly. When exactly is the conference? Well, the conference runs for 4 days from the 15th to the 18th of September. 15th to 18th September. Oh, good. I'll still be... Right. Then first question එකට answer එක කිව්වා. Conference එක දවස් 2කට යනවා කිව්වා. දවස් 4ක් යනවා කිව්වා. Conference runs for 4 days කිව්වා. ඊට පස්සේ September 15 තමයි පටන් ගන්න කියලා කිව්වා. නේද? එහෙනම් දැන් මේකේ ආන්නේ conference start date. එහෙනම් answer එක 15th September. Right? මේ මම දෙන answers එකක් හරි වාට clear නැත්තම් කියන්න මේක ආවේ කොහොමද කියලා කතා කරලා අහන්න ඒ වෙලෙම අහන්න right මම කතා කරන අතරතුර උනාට ප්‍රශ්නේ නැහැ 15 September right now දැන් අපි ඊළඟට අපේ ඔළුවේ තියෙන්න ඕනේ location එක ගැනයි ඊළඟට තියෙන reservation phone number එක ගැන හරිද මොකද phone number එක ගැන කිව්වොත් ඒ වෙනකොට location එක කියලා ඉවරයි ඒක නිසායි මේ දෙකම ඔළුවේ තියාගන්න ඊට පස්සේ දැන් immediately location එක ගැන කියයි ඒකයි ඔළුවේ තියාගන්න phone number එකයි දෙකම තියාගෙන ඉතුරු ටික අහමු. We'll be here then, and where exactly is it being held? Is it at the university as in previous years? No, it's actually being held at the Pacific Hotel. We've rather outgrown the university conference facilities, so we've opted for this new... දැන් මේ listening වල තියෙන දෙයක් තමයි දැන් මෙතන conference location එක කොහෙද කියලා Pacific Hotel කියලා කිව්වා. answer එක ඒක තමයි answer එක. හැබැයි ඊට පස්සේ ආයෙ කියනවා තව මොනවද විස්තර වගේක් කියනවා. දැන් ඕක තමයි ඔයාලව confuse කරන්න කියන්නේ. දැන් මේ lady කියන Pacific Hotel කියලා ඊට පස්සේ ආයෙ කියන්න පුළුවන් නෑ මේක අපි මේ සැරේ අතන තියමු වෙන තැනක් කියන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ lady කියනවා නෑ අපි දැන් තමයි decided කරලා තියෙන Pacific Hotel කියලා කියනවා. එතකොට දැන් secondly දැන් අපි මුලින් කියව Pacific Hotel එකේ තියමු කියනවා. ඊට පස්සේ තියෙන්නේ කියනවා. අර කියනවා නෑ එහෙම නෙමෙයි මේක තියෙන්නේ රාමදා hotel එකේ කියලා. ඊට පස්සේ ආයෙ lady කියනවා නෑ මේක already fixed this is in Pacific Hotel කියලා. එතකොට ඒ වගේ දෙක තුනක් කියන්න පුළුවන්. නමුත් ඔයා දැනගන්න ඕනේ ඒක හරියට අහලා තේරුම් ගන්න මේකට finally answer එක මොකක්ද කියලා confuse කරන්න වෙන ඒවා කියනවා. මම දැන් එතන ආයෙ චුට්ටක් play කරනවා බලන්න answer එක Pacific Hotel තමයි. නමුත් බලමු අපි පොඩ්ඩක් එයාලා අපිව confuse කරන්න හදන්නේ කොහොමද කියලා. Previous years? No, it's actually being held at the Pacific Hotel. We've rather outgrown the university conference facilities, so we've opted for this new venue. Right, Paradise Hotel. No, Pacific Hotel. දැක්කද Paradise Hotel උත් කිව්වා. එපා ඊට පස්සේ කො නෑ no Pacific Hotel කියලා. එහෙනම් අපිට දෙසරයක්ම confirm කරලා Pacific Hotel කියලා. හැබැයි අරයා confuse කරන්න හදනවා අපිව Paradise Hotel කියලා. Pacific Hotel. ආයෙ චුට්ටක් play කරන්නම්. ඒ චුට්ට අහගන්න. බලන්න confuse කරන්න try කරන හැටි. Is it being held? Is it at the university as in previous years? No, it's actually being held at the Pacific Hotel.
We've rather outgrown the university conference facilities, so we've opted for this new venue. Right, Paradise Hotel. No, Pacific Hotel. Oh, right. And presumably we can get accommodation at the hotel. Yes, but you'll need to contact them directly to arrange that. දැන් ඊළඟ අපි අහගන්න ඕනේ phone number එකක් reservation phone number එකක් ගැන ඊළඟට ඊළඟට කතා කරයි cost එක ගැන. ඒතකොට cost එක ගැන කතා කරන්න ඉස්සෙල්ලා තමයි phone එක ගැන කතා කරන්නේ. ඒතකොට ඒ හැමතිස්සෙම අපි ප්‍රශ්න ඊළඟට තියෙන ප්‍රශ්න දෙකම අපේ ඔළුවේ තියාගෙන ඉන්න. එහෙම වුණොත් තමයි අපිට miss වෙන්නේ නැතුව answer එක ගන්න පුළුවන්. දැන් phone number එකක් කියන්නේ. දැන් මෙතන මෙහෙම දෙයක් අහගන්න. the phone number එකක් නමක් especially loan name එකක් uncommon name එකක් place එකක් ඒ වගේ එකක් කියද්දි එයාලා spellings අපිට කියනවා. ඇයි අපිට spellings කියන්නේ? ඒවා uncommon නිසා. හරිද? එතකොට අපි හිතමුකෝ බොහොම ලේසි. දැන් ඇමරිකා කිව්වොත් ඒකේ spelling වාට කියන්නේ නැහැ. ඊට පස්සේ අපි හිතමු ජපාන් කිව්වොත් ඒකේ spellings කියන්නේ නැහැ. හැබැයි ජපාන් වල තියෙන ජපාන්ස් වල තියෙන ඈත තියෙන නගරයක නමක් කිව්වොත් ඒකේ spelling එයා කියනවා. ඊට පස්සේ අපි මේරි කිව්වොත් ස්පෙලිං කියන්නේ නැහැ. පීටර් කිව්වොත් ස්පෙලිං කියන්නේ නැහැ. ඒ වගේ පහසු very common names වල ස්පෙලිංස් කියන්නේ නැහැ. හැබැයි ආනෝල්ඩ් කිව්වොත් කියන්නේත් නැහැ. ෂෝසනේක කිව්වොත් ස්පෙලිං කියනවා අනිවාර්යයෙන්. එතකොට ස්පෙලිං කියද්දි numbers කියද්දි හොඳම දේ ඔයා ටයිප් කරන උනත් pencil ඔයාට කොහොමත් මේ ටෙස්ට් එකේදී pencilයි කොලෙයි තියෙනවා. හරිද? ඔයා I think ඉක්මනට ඒ කියන ගමන්ම ලියා ගන්න. ඊට පස්සේ ටයිප් කරන්න. ඒ වෙලාවෙම ටයිප් කරන්න ගියොත් සමහරලාට ඒ වගේ එයාලා ඩික්ටේට් කරන දේවල් ඒ වෙලාවෙම අපි රයිට් ටයිප් කරන්න ගියොත් සමහරට පැටලෙනවා. ඒ නිසා අතින් ලියාගෙන ටයිප් කරන්න. බලමු අපි නම්බර් එක කියද්දි මේ නම්බර් එක හරියටම එක සැරේයි ගොඩක් වෙලාට කියන්නේ. ඒ හින්දා ඉක්මනට අල්ල ගන්න ඕනේ. බලමු. I'll give you the number for hotel reservations. Have you got a pen ready? Yeah, go ahead. It's area code 07 and then 9444 1233. 079 444 1233. And what's the registration fee? Individual fees are $360 for the... දැක්කද මම ඔයාලට පොඩි මිස්ටේක් එකක් කරලා පෙන්නුවා. එතන කිව්වේ 444 කියලා. සමහරට ඔක දැන් ඒ වගේ එකක් කියද්දි පැටලෙන්න පුළුවන්. ඊට පස්සේ O කියලාත් කිව්වා. ඒ කියන්නේ 0 වලට සමහර රටවල O කියලාත් කියනවා. හරිද? 0 දැන් අපි 0 කියලා බිඳුවට කියන්නේ O කියලා පටන් ගද්දි කිව්වේ O7 කියලා. O කියලා කියන්නේ 0 වලටම තමයි සමහර රටවල මොකද O වගේ තමයි 0 තියෙන්නේ නේද? O කියලා කියන්නේ 0 වලට. ඊට පස්සේ 444 කියලා කිව්වා. 444 කියද්දි සමහරලාට සමහර කෙනෙකුට පැටලෙන්න පුළුවන් මේ කිව්වේ 4 3ක්ද නැත්නම් 3 4ක්ද කියන එක නේද? ඒක නිසා ඒක ගැනත් අවධානය යොමු කරන්න. ආයෙ ප්ලේ කරලා පොඩ්ඩක් බලන්න. අමාරු දෙයක් නෙමෙයි. නමුත් මේවා පැටලෙන්න පුළුවන්. මොකද එක ඉලක්කමක් හරි මෙතන වැරදුනොත් උත්තරේ බිඳුවයි. ලකුණු බිඳුවයි. 079 444 1233. And what's the registration fee? Individual fees are $360 for the 4 days or $100 a day if you only wanted to attend for 1 day. Are there any student concessions? Oh, sure. දැන් අහනවා student concessions තියෙනවා. concessions කියලා කියන්නේ සහන. එතකොට දැන් normal cost එක දවස් 4කට 360යි කියනවා. ස්ටුඩන්ට් ලගේ රේට් එක දවස් ස්ටුඩන්ට්ස් ලට ගාණ අඩුයි. එතකොට දවස් 4කට 180යි කියලා තමයි මෙතන තියෙන්නේ. එහෙම නැත්නම් O කියලා තව ගාණක් කියනවා. ඒ ගාණ මොකක්ද කියලා දැන් අපි හොයා ගන්න ඕනේ. concessions කියලා කියන්නේ සහන මිලකට කියන අදහස. ආයෙත් මම ටිකක් ප්ලේ කරනවා. Registration fee. Individual fees are $360 for the 4 days
or $100 a day if you only wanted to attend for one day. Are there any student concessions? Oh, sure. There's a 50% concession for students, and that's $180. ආන්සර් එක කිව්වා මම ආයෙ ප්ලේ කරනවා බලන්න. One, 2, 3. And what's the registration fee? Individual fees are $360 for the 4 days, or $100 a day if you only wanted to attend for one day. Are there any student concessions? Oh, sure. There's a 50% concession for students, and that's $180 for the 4 days, or $50 a day. And am I too late to offer to give a talk? Oh, I'm pretty sure. right ආන්සර් එක හරිනේ $50 a day කියලා කිව්වා 180ක් එක්කෝ දවස් 4කට 180ක් නැත්නම් දවසකට 50ක් කියලා කිව්වා. ඒක ක්ලියර් නේද? ඊළඟට contact person ගේ නම කියයි. ඒවක් නමත් නනුත් සාමාන්‍යයෙන් common name එකක් නෙමෙයි නම් නමත් spell කරනවා. ඒක නිසා ලෑස්ති වෙන්න spellings කියද්දී හරියට type කරගන්න හරි හරියට ලියා ගන්න හරි. හරිද? right. Sure you've missed the deadline for that. Oh, really? But I've only just arrived here in Australia. Is there any way I could have a paper accepted? Well, you'd need to talk to Professor Dorfman. He's the person organising the conference this year. I can put you through if you'd like. Oh, yes, please. That'd be great. Oh, and can I just check the spelling of his name? Is that Dorfman? Yes, that's correct. Before the conversation continues, right එක සැරේයි spell කරේ Dorfman contact person professor Dorfman professor කියලා ලිව්වත් ලකුණු හම්බ වෙනවා professor කියලා නැතුව Dorfman කියලා ලිව්වත් හම්බ වෙනවා එතකොට දැන් මෙතන එයාලා මොකද්ද මේ section එකේ 10ක් ප්‍රශ්න තිබ්බට ප්‍රශ්න 5න් 5ට කඩනවා හරි දැන් මුලින්ම ප්‍රශ්න 5 first 5 questions ගැන තමයි මුලින්ම කතා කරේ ඊළඟ next 5 questions ගැන තමයි ඊළඟට කතා කරන්න යන්නේ ඒකට පොඩි time එකක් දෙනවා ඒවා ආයෙ බලා ගන්න දැන් බලන්න යන විදිය දැන් මේ දුන්න මෙච්චර කල්ලා කරපු answers වල මොන හරි වලට doubts තියෙනවා නම් කියන්න දැන් මෙහෙමයි exam එකේදී මේ විදිහට කරන්න බෑ මම ඉස්සල්ලා කිව්වා වගේ මේ දැන් ඔයාලට උගන්වන නිසා slowly මේක යන විදිය තමයි පෙන්නලා දෙන්නේ කෙනෙකුට මේ accent ඔයාලා දැන් ඔය කෙනෙකුට වැඩි හුරුවක් නැති වෙන්න පුළුවන් ඒක ඇත්ත මුලින්ම එහෙම තමයි ටික දවසක් මේ ප්‍රැක්ටිස් කරද්දී ඔය accent වලට හුරු වෙනවා අර මම දුන්න වෙබ්සයිට් එකෙත් ප්‍රැක්ටිස් කරන්න අර මම දුන්නේ ඉස්සල්ලා spell quiz කියලා එකක් ඒකේ ප්‍රැක්ටිස් කරපුවා මේ accent වලට හුරු වෙනවා accent 6ක් තියෙනවා මේ IELTS exam එකේ listening accent 6ක් තියෙනවා ඒ තමයි UK British ලගේ Americans ලගේ Australians ලගේ South Africans ලගේ මොනවාද Canadians ලගේ සහ New Zealanders ලගේ ඔය කට්ටියගේ accent ටික තමයි තියෙන්නේ. ඉතින් ඒ accent මේ audios අපි කීපයක් නැත්තම් මේ listening කීපයක් කරද්දී ඒ accent වලට හුරු වෙන්න පුළුවන්. දැනට යම් කිසි කෙනෙකුට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් accent එකේ. right දැන් ඊළඟ section එක කතා කරන්න ඊළඟට තියෙන්නේ university එකක නමක් ඊළඟ එකේ answer එක. ඊළඟට තියෙන්නේ date එකක්. ඒක ඔළුවේ තියාගෙන බලමු. අහලා. continues, you will have another chance to look at questions 6 to 10. Listen carefully and answer questions 6 to 10. Professor Dorfman speaking. Oh, hello. My name's John Houston. I'm a computing technology student at London University. I'm here in Australia for 3 months, looking at answer එක කිව්වා London University එකේ කියලා. ඇහෙන්න ඇති නේද? ආයෙත් පිටත් දාලා පෙන්නනවා. Professor Dorfman speaking. Oh, hello. My name's John Houston.
I'm a computing technology student at London University. I'm here in Australia for 3. දැන් බලන්න ලන්ඩන් කියන වචනේ common word එකක් ඔයාලට ඒක spelling දැනගන්න ඕනේ. ලන්ඩන් කියන එක ඉංග්‍රීසි වැඩිය භාවිතා කරන්න තියෙනකොට ලන්ඩන් කියත් මෙහෙම spelling මෙහෙම නෙමෙයි කියලා හිතෙන්න පුළුවන්. ලන්ඩන් ලොන්ඩන් වගේ තමයි spelling තියෙන්නේ ලන්ඩන් වල. ඉතින් දැන් මේ spelling එකේ LA ලිව්වා නම් LO වෙනුවට ඔයාලට ලකුණු බිඳුවයි. ඒකට හම්බෙන්නේ ලකුණු කීයක්වත්. ලකුණු බිඳුවයි. එතකොට ඒක නිසා common words වලට ඔයාලට spellings වලට හුරු වෙලා ඉන්න ඕනේ. මොකද ඒවට එයාලා spelling දෙන්නේ නැහැ. ඒක නිසා තමයි අර මම අර වෙබ්සයිට් එක දුන්නේ ඒව ස්ටඩි කරන්න. හරිම important. right. London University කියලා කිව්වා. දැන් ඊළඟට අපි බලන්න ඕනේ date එකක් ගැන කියයි closing date එකක් ගැන. ඒ date එක අහන්න ඕනේ. ඊළඟට outline including something. ඒක මොකක්ද කියලා බලමු අපි. දැන් දාලා 3 months looking at educational application of computing and information technology. Right. I'm interested in giving a talk on my research at the conference, but I believe I may have missed the deadline. Well, strictly speaking, you have. The closing date was last Friday. Oh no! But we may be able to include your paper if it fits into our program. But you'll have to be quick. Okay. deadline එක last Friday තිබ්බ කියලා කිව්වා. ඒක ඇහෙන්නේ නැති. සුට්ටක් වොන්නම් ආයෙ රිප්ලයි කරලා පෙන්නන්න. But you'll have to be quick. Okay. I'm interested in giving a talk on my research at the conference, but I believe I may have missed the deadline. Well, strictly speaking, you have. The closing date was last Friday. Oh no! But we may be able to include your paper if it fits into our program. But you'll have to be quick. Okay, what do I need to do? Send me an outline of your talk and make sure you include an interesting title for the talk. ආගන්න interesting title තමයි answer එක. ඔන්න. Okay, what do I need to do? Send me an outline of your talk and make sure you include an interesting title for the talk, something to attract the delegates' attention. Okay, interesting title, right. The outline should be no more than 300 words though. Right, I should be able to keep it down to 300 words, but would 400 be okay? No, not really, because we have to print it in the proceedings and we just don't have the space. දැන් අපේ ආන්සර් එක නිකන් එයාලා ගොඩක් දේවල් කතා කරනවා. ඒ හැමදේම අපිට අදාළ නැහැ. ලිස්නින් වල අපි ගත්තාම මෙයාලා කියන හැමදේම අපිට තේරෙන්න අවශ්‍යත් නැහැ. තේරුම් ගත යුතුත් නැහැ. අපේ our objective is to find the answer to the question. That's all. We don't need to understand all these things. මේ හැමදේම ඔයා තේරුම් ගන්න අවශ්‍ය නැහැ. තේරුණාට ප්‍රශ්නයක් නැහැ. නමුත් our objective should be to find the answer. අපි ඔළුවේ තියාගන්න මේ answer එක හොයාගන්න තමයි අපේ objective එක. දැන් ඊළඟට එනන් තියෙන also send. send කරන්න කියලා යම් කිසි දෙයක් එවන්න කියනවා. ඒ මොකක්ද කියලා බලමු. ඊළඟ email address එකක් තියෙනවා. ඔය දෙක ඔළුවේ තියන් තමයි අහන්න ඕනේ. ඊට අමතරව ගොඩක් අපිට අදාළ නැති දේවල් කතා කරනවා. දැන් මේ number of words ගැන කතා කරන 300යි කිව්වා 400ක් වුණාට කමක් නැද්ද කියලා ඇහුවා. ඒවා ඉතින් තිබ්බට ඒවා අපිට question එකට අදාළ නැහැ. Right. Sure, I understand. And also, can you send me a short CV? The usual stuff. Name. Can you send me a short CV කියලා කිව්වා ඇහෙන්නේ නැති. ආයෙ දාලා පෙන්නන්න. To print it in the proceedings and we just don't have the space. Sure, I understand. And also, can you send me a short CV? The usual stuff. Name, age, qualifications, that sort of thing. Right, include a brief CV.
Actually, you can email right. දැන් මෙතන එයා secondly කියනවා brief CV කියලා. brief කියන්නේ short කියන එකමයි. එතනදී ඔයා ඒ answer දෙකම පිළිගන්නවා. පළවෙනි මුලින්ම එයා කිව්වේ a short CV කියලා. ඊට පස්සේ ආයේ කතා කරන අතරතුර ආයේ කියනවා a brief CV කියලා. brief කියන්නේ short කියන එක තමයි කෙටි කියන අදහස. ඔයා answer දෙකෙන් මොකක් ලිව්වත් ඔයාට උත්තරයට විදිහට පිළිගන්නවා. ඒක නිසා මේ listening වල සමහර answers තියෙනවා multiple. ඒ කියන්නේ එකම answer එක නෙමෙයි answers දෙකක් හරි විදිහට පිළිගන්න අවස්ථාවක් තියෙනවා. Right. ඊළඟට දැන් email address එක කියයි. it to me. That'd be quicker. Sure. What's your email address? Well, the best thing would be to send it to the conference administrative officer. The address is admin in lowercase. You know, in small. ඒ part එක මම ආයෙ play කරනවා පොඩ්ඩක් ආගන්න. The conference administrative officer. The address is admin in lowercase. You know, in small letters. Right. So. email එක admin in lowercase කියලා කිව්වා. ඒ කියන්නේ simple වචන වලින් simple letters වලින් admin කියලා කිව්වා නේද? ආයෙ ඔන්න බලන්න. Well, the best thing would be to send it to the conference administrative officer. The address is admin in lowercase. You know, in small letters. Right. So, that's admin@anuconf.edu.au. right. එතන එයාලා ස්පෙල් උත් කරනවා. මම ස්පෙල් කරන්න ඉස්සලා admin කියලා ලිව්වේ. ස්පෙලිං උත් කියනවා. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔය විදිහට තමයි section 1 ඉවර වෙන්නේ. 10ක් question 10ක් ඉවර වෙන්නේ. ඊළඟ section 2 වලට යනවා. section 2 වලදී ඊට පස්සේ අලුත් කතාවක්. දැන් මෙතන මේ OD එක මෙතනින් ඉවර වෙනවා. ඊට පස්සේ section 2 කියන්නේ 11 to 20. 11 to 20 මෙතන තියෙන fill in the blanks questions තියෙන්නේ. ඒ questions වලට එයාලගේ දෙවෙනි OD එකේ තියෙන එක අනුව තමයි කරන්නේ. අපි තව ප්‍රශ්න දෙකක් තුනක් විතර බලමු. ඊට පස්සේ අපි පොඩ්ඩක් මම explain කරන්න ආයේ theory පැත්ත මේකේ. ඊට පස්සේ මම බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ question එක මම ඔයාලට link එක දෙනවා. මේක ඔයාලා අනිත් දවසේ කරන්න. right. ඊට ඉස්සෙල්ලා මේ බලමු. දැන් මේ බලන්න. දැන් ඊළඟ section එකට අලුත් audio එකකට යන පොඩ්ඩක් ඒක අහගන්නකෝ. Right. I'll do that straight away. Thank you very much. You've been very helpful. Okay. Well, we hope to see you in October then. That is the end of section 1. You now have half a minute to check your answers. minutes දෙනවාට 30 seconds දෙනවාට answers check කරගන්න. ඊට පස්සේ තමයි ඊළඟ section එකට යන්නේ. Now turn to section 2. Section 2. You will hear a guide talk about cooking ginger on the radio broadcast. As you listen, answer questions 11 to 20. First, you will have some time to look at questions 11 to 20. Right. දැන් ඊළඟ section එකට දැන් අලුත් audio එකක් එනවා. අලුත් සාකච්ඡාවක් වෙන දෙන්නෙක් කතා කරන ginger ගැන කතා කරන ඉඟුරු ගැන කතා කරන එක. එහෙම තමයි එන්නේ. දැන් මේ question එක මම ඔයාලට එවන්නම් ඉතුරු ටික කරන්න. ඊට පස්සේ ginger ගැන සාකච්ඡාව මෙතන යනවා. ඊළඟ section එක 21 to 30 ඒකේ කතා කරනවා
opinion about global temperature. ලෝකේ උෂ්ණත්වය ගැන global මොකද්ද ගෝලීය උෂ්ණත්වය ගැන සාකච්ඡාවක්. ඒකෙන් ප්‍රශ්න තියෙනවා. ඊළඟට I 31 to 40 එනවා make how to make personal control of one's health ගැන health කෙනෙකුගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් තියෙන සාකච්ඡාවක්. ඒකට අනුව මේ ප්‍රශ්න වලට උත්තර හොයා ගන්න ඕන. දැන් මේ ඔයාලට මේ උගන්වන්න හදන්නේ මේක කරන විදිය. හරිද? බය වෙන්න එපා. දැන් මේක බලන්න මේකේ what is the beauty of this particular website. Now you see you can see the time in here. See time එක මෙතන වැටෙනවා. ඔයාට මේකේ හරි time එකට මේක ගානට යනවා. ඊට පස්සේ එකපාරට ඔටෝමැටිකලි එනවා ඔයාගේ දැන් time එක ඉවරයි දැන් submit කරන්නද කියලා. එතකොට submit කරන්න ඕන නෑ ඔයා දැනට ඔයා දැන් practicing එක කරන්නේ. ඒක නිසා submit කරන්න එපා. තව button එකක් එනවා complete and submit කියලා. ඒ complete කරලම submit කරමුද කියලා තව button එකක් එනවා. ඊට පස්සේ ඔයා ඒක click කරන්න. එතකොට you can take any time. So you do this one the same way that I did. මම දැන් කරා වගේම මෙහෙම නවත්ත repeat කර කර පස්සට back rewind කරනවා ඊට පස්සේ forward කරනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. හොඳට අහලා 4-5 සැරයක් හරි අහලා හරියට උත්තරේ හොයාගෙන මේක complete කරන්න. හරිද? ඒ complete කරාට පස්සේ මේ ඔක්කොම complete කරන්න මම කියන්නේ මේකේ 30 minutes උනාට you can take even 1 hour 2 hour no problem. You take your own time. Listen to the questions, repeat the questions, pause it, whatever you do. හැබැයි හරියට උත්තර හොයලා දීලා බලන්න. හරිද? After you completing this one, complete කරාට පස්සේ මෙතන මේ බටන් එකක් තියෙනවා submit කියලා. මේ submit කියන බටන් එක පේනවද? submit කියලා තියෙනවා. ඔයාට automatically submit කරන්න එනවා. ඒකෙදි ඔයා submit කරන්න එපා. ඒකෙදි ඔයා complete කියන බටන් එක press කරලා මේක hold කරගන්න. ඊට පස්සේ මේ සම්පූර්ණ කරාට පස්සේ submit කියන බටන් එක click කරන්න. ඊට පස්සේ නම් submit and review කියලා එනවා. මේක click කරන්න. ඊට පස්සේ you will see the beauty of this one. ඔයාගේ banding එක ඔයාගේ හරි වැරදි මොනවාද ඔක්කොම වැටෙනවා මෙතන. හරිද? දැන් බලන්න මෙතන ඔයාගේ score එක ඇවිල්ලා තියෙන දැන් මම question මම 10 නේ කරේ. ඒ 10ම වගේ හරිද? හරිද? ඒ 10ට මට banding එක 3.5 හම්බෙලා තියෙනවා. මම 30 questions කරේ නැතුව. හරිද? ඔයා කරාට පස්සේ මේක banding එක වැඩි වෙයි විදියට. දැන් බලන්න ඊට පස්සේ මේ answers ටික දීලා තියෙනවා. answers දැන් මම 11 ඉඳලා answers කරේ නැහැ. ඒතර answers ටිකත් එනවා. ඒතර මෙතන මේ පැත්තෙන් වැටෙන්නේ මම දුන්න answer එක මේ පැත්තෙන් වැටෙන්නේ හරි answer එක. මේ දෙක අතර වෙනසක් තියෙනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක හරිම important. ඔයාට at the end of the test you can see the answers plus you can see how many answers are correct and your banding and also everything you can see from this website. Okay? ඒක නිසා මේ website එකේ practice කරන්න මම මේ link එක එවන්නම්. මේ ඉස්ලාම් මේ දැන් අද කරපු එක සම්පූර්ණ කරන්න මුලින්දම කරන්න. මේක ආයේ යන විදිය පෙන්නනවා නම් මේකේ තියෙන මේ exam library කියන තැන exam library academic test ගියා. දැන් මම කරේ 2022 January academic mock test එක. මේකේ පල්ලෙහාට ගියාම 2022 mock test කියලා මෙතන තියෙනවා. ඒකේ January එක තමයි කරේ මේක කරේ. ඒක click කරා. ඒකේ පළවෙනි එක කරේ. ඒකේ කීපයක් තියෙනවා. ඒකේ පළවෙනි එක තමයි කරේ. මෙන්න මේක. මේ තියෙන්නේ දැන් බලන්න ඔයා ඒක save වෙනවා. ඔයා ලකුණු කීයක්ද ගත්ත ඒවා save වෙනවා. දැන් ඔයාට ආයේ මේක ගිහලා restart කියන එක click කරලා යන්න පුළුවන්. ඒ විදිහට ඔයා මේ test එක exercise එකක් විදිහට සම්පූර්ණ කරන්න ඊළඟ දවසේ එන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ ඔයා බලන්න ඔයාට කොච්චර banding එකක් අතන ගන්න පුළුවන්ද කියලා. මේ banding එක ඇත්තට important නෑ. මොකද මේ ඔයා දැන් මේක ඔයාට ඕන time එකක් ගන්න කරන්නේ. නමුත් ඔයාට අදහසක් ගන්න මේකට familiarize වෙන්න කරන්න. ඊළඟ දවසේම සම්පූර්ණ test එකක් කරනවා. සහ මේකේ මොනවාද listening වල තියෙන ඔක්කොම types ගැන එන questions ගැන techniques ගැන ඒවා ටික පැහැදිලි කරනවා. මම ඉස්සරහට පැහැදිලි කරගෙන ආවා. නමුත් ඔයාලට තාම familiar නැති නිසා දැන් මෙතන
මේක දන්නේම නැති අය ඉන්න නිසා පොඩ්ඩක් මම ඒක නැවැත්තුවා කියන එක මම පොඩ්ඩක් තව චුට්ටක් ඒ තියරි එකට පොඩ්ඩක් යන්නම් බලන්න මෙතන මම ආයේ අනිත් දවසේ මේක හරියට පැහැදිලි කරනවා දැනට බලන්න මේකේ එන question types තමයි forms එනවා forms එනවා tables එනවා flow charts එනවා summaries එනවා ඊට පස්සේ plan map diagrams labeling matching ඒවා එනවා multiple choice question එනවා sentence completion එනවා short answers එනවා මේ වගේ මේවා ඔයා මේවා කරන්න ගියාම මෙයා familiar වෙනවා දැනට මෙහෙම නිකන් වචන විදිහට විතර දැනගත්තම ඇති ඊළඟ දවසේම හොඳට පැහැදිලි කරන්න මේවා ටික එතකොට දැන් ඔයාට familiar වෙන්න ඕන ඔයා දැන් මේ වෙනකොට දැනගන්න ඕන මේ වෙබ්සයිට් එකට යන්නේ කොහොමද ඒ කියන්නේ අනිත් වෙබ්සයිට් එකට යන්නේ කොහොමද ඊළඟට ඒකේ කරන්නේ කොහොමද කියන එක මතක නැත්තම් යම් කිසි කෙනෙකුට ඩවුට් එකක් ආවොත් මේකට යන්න බැරි එක මට මැසේජ් එකක් දාන්න WhatsApp එකට මැසේජ් එකක් දාන්න මම කෝල් එකක් කරන් පැහැදිලි කරන විදිය. ඉතින් මේකේ තමයි අපි listening test practice කරන්නේ. ඒතකොට listening practice කරන්න අර මම දුන්න වෙබ්සයිට් එක මොනවාද spell quiz කියන වෙබ්සයිට් එක පාවිච්චි කරන්න listening test practice කරන්න මේක පාවිච්චි කරන්න එහෙමනම් මම මේ link එක ඔයාලට එවනවා ඊට අමතරව අද කතා කරපු දේවල් සම්බන්ධයෙන් note එකක් ඔයාලට share කරනවා ඊළඟ දවසේ class එක තියෙන්නේ දැන් අද Monday Wednesday තියෙනවා same time ඔයාලා දැන් මෙතන class එකට දැන්ටමත් 50% payment එක කළා මේ join වෙච්ච අය සෑහෙන ඉන්නවා ඊට අමතරව එහෙම payment එක නොකරපු කෙනෙක් ඉන්නවා නම් මම දාන්න bank details ඒ ටික ඒ payment එක කරලා ඊළඟ දවසේ join වෙන්න මම link එක එවනවා ඊට පස්සේ අපි එහෙම කරගෙන යමු මොන හරි doubts තියෙනවා නම් දැන් අද session එක සම්බන්ධයෙන් හරි අපේ class එක සම්බන්ධයෙන් හරි මොන හරි doubts තියෙනවා නම් දැන් ඔයාලා අහන්න ඉතින් මේකේ ඊළඟ දවසේ ආරම්භයට තව දෙයක් කියන්න ඕනේ sorry ඊළඟ දවසේ ඔයාලා පොඩ්ඩක් ලෑස්තිලා එන්න ඔයාලා ගැන කතා කරන්න ඉංග්‍රීසි වලින් myself හරිද ඔයාලා ගැන කතා කරන්න මොකද මම මේක කියලා දෙනවා කතා කරන විදිය නමුත් ඔයාලා පොඩ්ඩක් ඒ ගැන හිතලා එන්න ඒ ගැන පොඩ්ඩක් prepare වෙලා එන්න to talk about yourself right right if you have any question please raise now Sir, excuse me, sir. Yeah. Sir, ඊළඟ දවසේ මේ listening test එකක් exercise එකක් තියෙනවද? කරන් එන්න. දැන් මම දැන් නෑ ඒක තමයි දැන් මම කරපු එකේ question 10 නේ අපි කරේ මේක ඔයාලා complete කරන් එන්න මම මේක link එක එවනවා හරිද මේක ඔයාලා දැන් මේක ටිකක් familiar වෙච්ච එකක් නේ මේක ඔයාලා කරගෙන එන්න ඊළඟ දවසේ එද්දි මේක කරලා එන්න සම්පූර්ණයෙන් මේක link එක මම ඔයාලට ලැබෙන්න සලස්වනවා අද රෑම okay all right okay any more questions please meeting වල recordings දෙනවද hello sir meet sir මේ මම අද තමයි join වුනේ මේ link එක දැකලා අද තමයි මේක පටන් ගත්තේ එතකොට මේ ක්ලාස් එකට ජොයින් වෙන්නේ කොහොමද? සර් මම නම් ඇත්තටම මේ කම්පියුටර් බේස් සම්බන්ධ මම දන්නේ නැහැ. මේ මගේ ටයිපින් උත් ස්පීඩ් නැහැ. මේ ඒක බය වෙන්න එපා. ටයිපින් ස්පීඩ් උනත් නැති උනත් ඒක ප්‍රශ්නයක් නැහැ. අපි කම්පියුටර් බේස් කරමු කියන අදහසින් වැඩේ පටන් ගන්න. හරිද? ඔයාට ඒක ටිකක් කල් යද්දී ඔයාට ඒක තේරුම් ගන්න ඔයාට මෙහෙමයි කම්පියුටර් බේස්ඩ් උනත් පේපර් බේස්ඩ් උනත් මේ එක්සෑම් එක එකමයි පොඩ්ඩක්වත් වෙනස් නැහැ ටයිප් කරන විදිහට අතින් ලියනවා ටයිප් කරන විදිහට අතින් ලියන එච්චරයි නමුත් දැන් මේ ප්‍රැක්ටිසින් කරන platform එකේ අපි මේ මොකද මේක ටයිප් කරන්න මහා ලොකු දෙයක් නැහැනේ වචනයක්නේ ටයිප් කරන්නේ වචනයයි දෙකයි ඒක රයිටින්
writing section එකේදී තමයි paper based එකේ computer based එකේ ලොකු වෙනස පටන් ගන්න. එතන අපි ඉස්සරහට ඒක බලමු. දැනට අපි මේ practicing මේ platform එකෙන් කරමු. මොකද ඔයා paper එකක් අරගෙන audio එකක් අහගෙන මේක කරන්න ගියාම ඔයාට මේක comfortably කරන්න බෑ. හරිද? ඔයා paper based වලට යන්න decide කරාට පස්සේ ඒ විදිහට අපි ඒක හදාගමු. ඒ formats අනුව. නමුත් දැන් මේ practicing විදිය කරන ඒවා මේ website එකේ තමයි අපි කරන්නේ. මේක තමයි comfortable way එක. මොකද listening වලදී ඔයාලට type කරන්න තියෙන වචනයයි දෙකයි. ඕක type කරන එක මහ දෙයක් නෙමෙයි. සර් මේ එතකොට මම මේ ඇත්තටම මම කලින් IELTS කරන්නේ මේ මම ප්ලෑන් කරේ UK education visa වලට. ඊට පස්සේ මට දැන් USA visa එකටයි ඔස්ට්‍රේලියා visa එකටයි apply කරන්න ඇවිල්ලා තියෙනවා. මේ ඒක සර් වෙනමම මේ දෙකින් ආපු දෙයක්. එතකොට සර් මට දැන් මම හිතාගෙන ඉන්නවා ඒකෙන් USA හරි ඔස්ට්‍රේලියා හරි ගිහිල්ලා එහෙ settle වෙන්න. ඒ කියන්නේ settle වෙන්න කියන්නේ education visa දාලා හරි එහෙ ආපහු යන්න. එතකොට මට මේ IELTS ඒකට validද? IELTS UK VI කියන එක නෙවෙයි UK කට්ටිය කරන්න කියන්නේ UK VI කියන්නේ ඒක කරන විදිය විතරයි. ඒ කියන්නේ ඒ exam center එකේ administration එක විතරයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ නෑ සර් මට මේ කිව්වේ නැහැ එහෙම. ඒ කියන්නේ මම UK apply කරා ඇතරම සල්ලිත් ගෙවලා register වෙලා ඒගොල්ලන් කිව්වේ මට IELTS කරන්න කියලා UK කියලා කිව්වේ. එහෙම කිව්වේ නැහැ. එහෙම නැති normal එක කියන්නේ general ද කරන්න කිව්වේ. සර් එතකොට මට මේ නෑ academic කරන්නේ සර් මම මේ ඒ කියන්නේ MSc එක කරන්න යන්න හිතාගෙන education visa. සර් එතකොට මට USA ගියත් ඕස්ට්‍රේලියා ගියත් IELTS validද? IELTS is valid in every country. ඒ කියන්නේ රටවල් 240 ගානක IELTS valid. IELTS තමයි most recognized එක. ඉතින් IELTS අනිවාර්යෙන් valid. ඒක කිසි දෙයකට මේ doubt එකක් තියාගන්න. හරි සර් thank you. ඕකේ තව එක්කෙනෙක් ඇහුවා මේකේ රෙකෝඩින් එක තියෙනවද කියලා. මම දැන් මේක රෙකෝඩින් දාලා තියෙන්නේ. රෙකෝඩින් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අර මේකට ජොයින් වෙන්නේ කොහමද කවුද ඇහුවා මේකේ මම මට ඒ කියන්නේ මගේ WhatsApp group එකේ නැති කෙනෙක් නම් මට මගේ WhatsApp number එකට message එකක් දාන්න WhatsApp group එකේ මම share කරනවා මේ bank details ඒවා ටික අනිත් WhatsApp group එකේ දැන් නැති කෙනෙක් මෙතන ඉන්නවා නම් මගේ WhatsApp number එකට message එකක් එවන්න ක්ලාසස් තියෙන දවස් ගැන දැනගන්න පුළුවන්ද කවදද කීයේ ඉඳන් කීය වෙනකන්ද තියෙන්නේ? ඔව් ක්ලාස් තියෙන්නේ අනිවාර්යයෙන්ම 8:30 to 10:30 Monday, Wednesday, Friday. Friday විතරක් සමහර අවස්ථාවල ක්ලාස් නැති වෙන දවසුත් තියෙනවා. Friday විතරක් පොඩි වෙනස්කමක් වෙන්න පුළුවන්. හැබැයි මේ දවස් තුන තමයි තියන්නේ. Monday, Wednesday, Friday. 8:30 to 10:30. හදිසි අපේ වෙලාවේ night duty හරි මොන හරි තිබුණොත් ඒ ක්ලාස් එක ආයෙ අපි කොහොමද ඒකට join වෙන්නේ කියලා දැනගන්න පුළුවන්. ඒකට join වීමක් ආයෙ වෙන්නේ නැහැ. ඒකේ recording එක දෙන්න පුළුවන්, materials දෙන්න පුළුවන්. doubts මොන හරි තියෙනවා නම් මාත් එක්ක directly කතා කරලා මේක කරගන්න පුළුවන්. ඒ class එක ආයෙ පවත්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. class එකේ recording එක දෙනවා. ඊට පස්සේ class එකේ දුන්න materials ටික දෙනවා. ඊට පස්සේ ඔයා බලලා ඒකේ ඩවුට් එකක් මොකක් හරි තියෙනවා නම් මාත් එක්ක ඩිරෙක්ට්ලි කතා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ ඕන වෙලාවක. හරිද? thank you. තව කවුරු හරි කතා කරා? සර්. ඔව්. හෙලෝ සර්. ඕකේ නේ. සර් දැන් මේ සර් දැන් මේ කරපු එකේ එක ප්‍රශ්නයක් කියන්නේ එක ආන්සර් එකක් වැරදුනොත් ඒ කියන්නේ සම්පූර්ණම ලකුණ 0 වෙනවද? නෑ. ඒකට අදාළ ලකුණ ඒ සම්පූර්ණ නෙමෙයි 0 වෙන්නේ. ඒකට අදාළ ලකුණ. ඔව්. ඒකට අදාළ ලකුණ. හරි සර්. හරි thank you. ඕකේ. ඒ කියන්නේ මම කිව්වේ එක අකුරක් වැරදුනොත් ඒ ප්‍රශ්නෙට අදාළ ලකුණ හම්බෙන්නේ නැහැ. හැබැයි ස්පෙලිං වැරදුනාට ලකුණු පොඩි ගාණයි කපන්නේ රයිටින් වලදී. හැබැයි ලිස්නින් වලදී ඒ ක්වෙස්චන් එකේ ආන්සර් එකටම ලකුණු දෙන්නේ නැහැ.
I think you don't have any more questions. අපේ මේ ක්ලාස් එකට තව join වෙන කීප දෙනෙක් ඉන්නවා. අද මේ දෙන්නේ තුන් දෙනෙක් මේ මට කතා කළා කිව්වා මේ පොඩි ප්‍රශ්නයක් නිසා අද එන්නේ නැහැ කියලා. අනිත් දවසේ එයාලා එනවා. සමහර අය ඉන්න මගේ ඉස්සල්ලා ක්ලාස් එකේ සම්පූර්ණ කරගන්න බැරුව ගිහලා මොකද මේ කොවිඩ් හැදිච්ච එක්කෙනෙක් ඉන්නවා. තව එක්කෙනෙක් ඉන්නවා ප්‍රොජෙක්ට් එකක් වැටිලා එයාට කරගන්න බැරුව ඒ කට්ටියත් මේකට පස්සේ join වෙනවා. ඉතින් ඔයාලගේ හැමෝම ගැන මම ඉන්ඩිවිජුවලි බලනවා. දැන් මම ඊළඟට ක්ලාස් එකට දැන් join වෙන දැන්ටමත් confirm කරලා ඉන්නවා. confirm නොකරපු අය හෙට confirm කරන්න. ඊට පස්සේ directly මම ඔයාලට එක්ක සම්බන්ධ වෙලා ඔයාලව evaluate කරනවා. evaluate කළා තමයි ක්ලාස් එක plan කරන්නේ. එක එක්කෙනාගේ තියෙන requirements බලලා ඒවා cater කරන විදිහට තමයි plan කරන්නේ. අර මම database එකක් collect කරන්න මම document එකක් එව්වා. ඒක fill කරලා එවපු නැති කට්ටිය fill කරලා එවන්න. මොකද ඒකෙන් තමයි මම ඔයාගේ තොරතුරු දැනගන්නේ. ඔයාගේ තොරතුරු දැනගෙන තමයි මට මේක හරියට කරන්න පාසු වෙන්නේ. ගොඩක් අය එවලා තිනා එවපු නැති අය ඉන්නවනම් එවන්න. මම WhatsApp group එකට මේ ටික ආයේ දාන්නම් මම මේ කියපු ටික. එහෙනම් okay නේද? අපි shall we wind up for today? Okay. Okay then thank you very much and good night for everybody. Thank you.